Okay, we'll start and we try to discuss the programming concepts today. නේද? අපි අද කතා කරමු පරිගණක වැඩසටහන් සකස් කිරීමේ මූලධර්ම. ඒත් අපි මේ කියන පාඩම ඉතාමත් වැදගත් විභාගයේ පැත්තෙන් බැලුවොත්. මොකද විභාගයේ පැත්තෙන් ගත්තොත් අපිට essay paper එකේ හැමතැනම තනි ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා මේ programming concepts Python ගැන සම්බන්ධ කරලා. ඒකම දැන් වල අලුතෙන් තියෙනවානේ PHP. නිසා PHP සම්බන්ධ වෙනවා. දැන් ගොඩක් අර පහුගිය අවුරුදු දෙකේ තමයි අලුත් සිලබස් එකට PHP ආවේ. නිසා පහුගිය අවුරුදු දෙකේම PHP ප්‍රශ්නකුත් දුන්නා. නිසා අපිට මේ programming concepts ගැන ඉතා හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒතකොට මේකෙන් කෙටි ප්‍රශ්නත් ගොඩක් එනවා. කෙටි ප්‍රශ්න දැන් මුල් මාර්ග තුලන් කෙටි ප්‍රශ්න 6ක් 7ක් ඇවිල්ලා තියෙනවා. සමහර 8ක් අවස්ථා තියෙනවා. හැබැයි මේනොට කෙටි ප්‍රශ්න 4ක් හෝ 5කට සීමා වෙලා තියෙනවා. හැබැයි මේවායේ උත්තර ඉතාමත් නිශ්චිතයි. ඒ වගේම අපිට උත්තරේ ඉතාමත් පැහැදිලිව හොයාගන්න පුළුවන්. අපිට මේ concept එක තේරුනොත් මේක කටපාඩම් කරන තියෙන ප්‍රමාණයත් අඩුයි. ගණිතය වගේ කටපාඩම් කරන කොටකුත් නැහැ. ඉතාලම පහසුවෙන් කරගත්ත හැකි. මම හැමසෙම කියන්නේ දැන් DFT ගත්තොත් concepts ගන්න චුට්ටයි තියෙන්නේ. හැබැයි අපිට practically apply කරන්න පුළුවන් අවස්ථා ගන්න වැඩි. programming උත් ඒ වගේ තමයි. concepts බොහොම ටිකයි තියෙන්නේ. හැම concepts ටික apply කළා අපිට විවිධාකාරව කරන්න පුළුවන්. ඉතින් අපි ලෝකෙ ගත්තොත් ලෝකෙ වැඩිපුරම අපිට අවශ්‍ය ගන්නේ computer programmers ලා. program develop කරන කට්ටිය. college developers. so අපි ලෝකෙ ගැන හිතුවොත් if you look at the world, so we need so many computer programmers. There are enough job opportunities for the computer programmers. So that we have to learn this one well. එනිසා අපිට මේක හොඳ ඉගෙන ගන්න ඕනේ. විභාගේ පැත්තත් වැදගත්. අනිත් පැත්තෙන් අපි ගත්තොත් ජීවිතේ ගත්තත් අපිට රැකියාවක් වශයෙන් මේ ගොඩක් අවස්ථාව තියෙන එක. අනිත් ඒවාට වඩා. So there are so many different kind of programmers. So මේ විවිධාකාරයේ computer වැඩසටහන් සකස් කරන ශිල්පීන් ඉන්නවා, programmers ලා ඉන්නවා. ඉතින් අපි මේ මූලධර්ම ඉගෙන ගත්තොත් අපිට හොඳින් කරන්න පුළුවන්කම තියෙනවා. So first of all, we try to understand what is a program. අපි මුලින් බලමු මොකද්ද computer program එකක් කියන්නේ කියලා. මම ටියුට් එකේ ඉඳ තියලා තමයි මේක ලියා ගන්න. ඒ නිසා මේක ලියා ගන්නවා මොකද්ද උත්තරේ කියලා. What is a computer program? මට කියන්න ඕගොල්ලෝ දන්න විදිහට, ඔකට හිතන විදිහට මොකද්ද computer program එකක් කියන්නේ කියලා. ඔගොල්ලෝ අහලා ඔගොල්ලෝ දන්න විදිහට පුළුවන් ද කියන්න මොකද්ද computer program එකක් කියලා කියන්න. හිතන විදිහට ඕක පුළුවන් කට්ටිය කියන්න. අපිට තේරෙන භාෂාවෙන් පරිගණකයට අණ දෙන්න ලියන වැඩසටහන. right වැඩසටහනක්. තව අනික් අය මොකද හිතෙන්නේ? අපි දැන්ට ගමු මේ පුංචි වචනේ වැඩසටහන කියන වචනේ ගමු. program කියන වචනේ. So what is a program? Just think about program. පරිගණක නෙමෙයි නිකන් වැඩසටහන. අපි දැන් උදාහරණයක් අපි කියමු අපි සාමාන්‍ය මොකක් හරි දෙයක් කරද්දී අපි කියමු අපි පාසලේ අපි උත්සවයක් තියෙනවා. තෑගි බෙදා දීමේ උත්සවය. අපි මොකද කරන්නේ? අපි උත්සව වැඩසටහනට කිසියම් වැඩ පිළිවෙලක් හදනවානේ. මෙහෙම කරන්න අපි ලියන ලයිස්තුවක් හදනවා. මුලින්ම මේක කරන්න. ඊළඟට මේක. අපි යම් කිසි ආකාරයක අපේ වැඩ ටික පිළිවෙලට සටහන් කරනවා. ඒතර අපි ඒක තමයි කියන්නේ එදා දවසේ අපේ වැඩසටහන. If you look at the prize giving of the school, what you do is you arrange the events one after the other in a particular order. අපි events ටික මොකද කරන්නේ යම් කිසි ආකාරයක නිශ්චිත අනුපිළිවෙලකට සකස් කරනවා. මෙන්න මේ අනුපිළිවෙල සකස් කරපු නිසා ඒ වැඩේ විදිහ කරගෙන යනවා. අපි arrange කරා වැඩසටහන අපි කරන්නේ මොකද්ද? ඒ ටික කරගෙන යනවා. හොඳයි දැන් ගමු වැඩසටහන. අපි ඉස්සෙල්ලාම කරන්නේ මොකක්ද? අපි හිතමු අපිට ඉස්සෙල්ලාම දානවා ජාතික ගීය කියන්නේ. මොකද වෙන්නේ? අපි සාමාන්‍යයෙන් එහෙම දෙයක් කරන්නේ නැහැ නේ. අපි සාමාන්‍යයෙන් තෑගි බෙදාන උත්සවේ ජාතික ගීය කියන්නේ අන්තිමට. ඊට පස්සේ අමුත්තන් කැඳවාගෙන එීම. යම් කිසි නිශ්චිත වෙලාවක් තියෙනවා. නේ? විශේෂ ආරතයක් කතාව. තෑගි බෙදා දීම. අපි යම් කිසි නිශ්චිත පිළිවෙලකට මේක කරන එක. අපි කරන්නේ මොකද්ද එතකොට? මේ වැඩසටහනේ අර වැඩ ටික නියමිත අනුපිළිවෙලට හදාගන්න. We arrange them in a particular order. ඒතර කරන හැටි දනවා ඉස්සල්ලා පළවෙනි කාරණේ මේක, දෙවෙනි කාරණේ මේක, තුන්වෙනි කාරණේ මේක, හතරවෙනි කාරණේ මේක. ඔන්න ඔතක් කරගෙන යනවා. කම්පියුටර් එක ගත්තොත් අපි කම්පියුටර් එක කිසියම් වැඩක් කරගන්න ඕන. If you do something with the computer, we should give some instructions. අපි පරිගණකයෙන් යම් දෙයක් කරගන්න නම් අපේ අනිවාර්යෙන් උපදෙස් දෙන්න ඕන. ඒක පරිගණක උපදෙස් දෙන්නේ මොකන්ද? පරිගණක භාෂාවකින්. We should give the instruction to the computer using computer programming language. දැන් අපිට හැදෙනවා. එහෙනම් පරිගණක තේරුම් ගන්න පුළුවන් පරිගණක භාෂාවකින් අපි උපදෙස් දෙන්න ඕනේ. මෙන්න මේ උපදෙස් ටික අපි කියන්නේ පරිගණක වැඩසටහනක් කියලා.
So to do something with the computer, we should give some instructions. So instruction has to be given using a computer programming language. Now you understand. If you're going to do something with the computer, we have to give some instructions. This instruction should be given in the computer language. But again, if you look at the instruction should be arranged in a particular order. මේ උපදෙස් ටික කිසියම් නිශ්චිත අනුපිළිවෙලකට හැදෙන්න ඕන. ඒ වගේම මේ උපදෙස් මාලාවෙන් කරන්නේ එක නිශ්චිත වැඩක්. This instruction will solve a particular problem. දැන් අපි ගත්තොත් අපේ තෑගි බෙදා දීමේ උත්සව සභාවේ වැඩසටහන හැම එකටම ගැලපෙන්නේ නැහැ නේ. නේද? ඒ තෑගි බෙදා දීමේ උත්සව වැඩසටහන ඒ තෑගි බෙදා දීම. දැන් වෙන පාසලක් කරන නම් තෑගි බෙදා දීමක් ඒකම පාවිච්චි කරන්න පුළුවන් සමහර වෙනස්කම් කරන්න වෙයි. සමහර වෙනස්කම් කරන්න වෙයි. අපි සරල ලෙස ගත්තොත් දවුදාන සරල ලෙස ගත්තොත් අපි ගමු බෞද්ධ පාසලක් සහ ක්‍රිස්තියානි පාසලක් කියලා. So දෙකේම තියෙන්නේ ආගම සීකිරීම කියන සංකල්පය තමයි. හැබැයි අපි බෞද්ධ පාසල කියන්නේ නේ පන්සිල් ගන්න කියලා නේද? හැබැයි ක්‍රිස්තියානි පාසල කියන්නේ ඒකට වෙන ක්‍රියාකාරකමක්. ඒතර එකම දේ වුණාට යම් කිසි පොඩි ඒ නිසා අපි උපදෙස් ලබා දෙද්දී ඒ ප්‍රශ්නෙට ඒ ගැටලුවට ගැළපෙන උත්තරයක් දෙන්න ඕනේ. When solving the problem, we should instruction according to the problem. අපි ඒක තමයි ලයිෆ් සයිකල් එකේ උත්සාහ කරේ අඳුර ගන්න. මතකනේ? අපි ලයිෆ් සයිකල් එකේ සිස්ටම් ඩිසයින් ෆේස් එකෙන් පස්සේ තමයි අපි ඩෙවලොප්මන්ට් ෆේස් එකට එන්නේ. So in the development phase, we design all the structures. So එතනදී මොකද ගන්නේ මේ අවශ්‍ය කරන ආකෘතිකම හදන. ඉන්ටර්ෆේස් එක මෙහෙම වෙන්න ඕනේ, ප්‍රෝග්‍රෑම් එකේ මෙන්න මේ කැල මෙහෙම වෙන්න ඕනේ. We make all the designs. Here we are making in the practical solution for that. අපි මේකදී ප්‍රායෝගිකව ක්‍රියාත්මක කළ හැකි දෙයක් කරනවා. ඒ නිසා මේක ලියාගමු. නෝට් එක වැඩ තියලා තියෙනවා මේක ලියා ගන්න. දැන් කට්ටිය ලියන පස්සේ නෝට් එක එකතු කරගන්න. What is a computer program? නේ? යම් නිශ්චිත ගැටලුවක් විසඳීම සඳහා පරිගණක භාෂාවක් භාවිත කරමින් අනුපිළිවෙලින් සකස් කරන ලද උපදෙස් මාලාවක් පරිගණක වැඩසටහන ලෙසින් හැඳින්වේ. Computer program is a series of instructions written using a computer programming language to solve a specific problem. අපි ලියාගමු එහෙනම්. නෝට් එක වැඩ තියලා තිනවා මම. දැන් ටිකක් පස්සේ නෝට් එකට එකතු කරගන්න. සිංහලෙන් යම් නිශ්චිත ගැටලුවක් විසඳීම සඳහා පරිගණක භාෂාවක් භාවිත කරමින් අනුපිළිවෙලින් සකස් කරන ලද උපදෙස් මාලාවක් පරිගණක වැඩසටහනක් ලෙසින් හැඳින්වේ. Computer program is a series of instructions written using a computer programming language to solve a specific problem. එතකොට අපි එක වැඩසටහනක් හදන්නේ එක ප්‍රොබ්ලම් එකක් සොලන්න. අපි සාමාන්‍යයෙන් කරන්නේ ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියලා. ඒතර ඇප්ලිකේෂන් එකක් කියන්නේ මොකද්ද? අපි යම් කිසි ගැටලුවක් සඳහා හදපු ප්‍රෝග්‍රෑම් සෙට් එකක්. ඕදන word processing packages, word processing applications ඒ වගේ තියෙනවා. දැන් ඔයාලට කතා කරන අද කතාවනේ app කියන්නේ. දැන් කරන්නේ app කියන වචනේ පාවිච්චි කරන්නේ. ඒතර app එකක් කියන්නේ මේ ඇප්ලිකේෂන් වචනෙන් කඩාගත්ත කෑල්ල. සාමාන්‍යයෙන් ඇප්ලිකේෂන් එකක් කියන අදහස ගත්තොත් ඒක අපි සරලව අදහස් කරන්නේ ඒක ඇතුලේ ක්‍රියාකාරකම් රාශියක් තියෙනවා. වැඩසටහන තුල ක්‍රියාකාරකම් රාශියක් තියෙනවා. වැඩ ගොඩක් කරනවා. But if you look at the app සරල අවස්ථාවේදී app එකක් කියන්නේ මොකද්ද? එක නිශ්චිත පොඩි වැඩකට සීමා වෙච්ච එකක්. ඒ කියන්නේ පොඩි වැඩක් කරනවා කියන එක. දැන් අද මේ වචන දෙකටම පාවිච්චි කරනවා. app කිව්වත් application කිව්වත්
අපි තාර්කිකව ලොකු වෙනසක් දකින්නේ නැහැ. දැන් ඇප්ලිකේෂන් එක වශයෙන් ලොකු නිසා අපි ඇප් එකක් ගොඩක් ෆෝන් එහෙම ගත කරන ඇප් එකක් දානවා ඇප් එකක්. ඉතින් ෆෝන් එකක් වගේ එක ඇප් එකෙන් කරන එක පුංචි වැඩක්. එක පුංචි වැඩක්. දැන් ඔයගොල්ලෝ දකින්නවානේ ගොඩක් වෙලාට ඇප් තියෙනවානේ. ඔය බැංකු ගණන් කරන්න, වාහන වෙන් කරගන්න අපි ඇප් එකක් කරන්නේ. ඒතර ඒ ඇප් එකේ බොහෝ පුංචි සරල වැඩක් තමයි කරන්නේ. අපි ගත්තොත් දැන් word processing application කියන එක. අද කියන්නේ word processing app කියලා තමයි. ඒ ගොඩක් වැඩ තියෙනවානේ word processing ගොඩක් වෙලා කරන්න පුළුවන්. ඒ නිසා අද මේ වචන දෙක පොඩ්ඩක් අපි එන නිසා මේ වැඩසටහන කියන එක computer program එකක් කියන එක අපි අද කියන්නේ app එකක් නැත්නම් application එකක් කියලා. So we have to think about that way. අපි යතන ඉඳලා අපි වැඩේ කරගන්න. අපි දැන් කොහොමද මේ උපදේශ ටික අනුපිළිවෙලින් සකස් කරගන්නේ? තේරෙනවද මේ දැන් උපදේශ අනුපිළිවෙලින් තියෙන්න ඕනේ කියලා series of instruction. How we can make the series of instruction? අපිට මේ සඳහා පුංචි ක්‍රමවේදයක් පාවිච්චි කරනවා. අපි මේකට කියනවා algorithm එකක් කියලා. What is an algorithm? මේ ටික note එකේ මේ ටික ලියා ගන්න ඕන ටික තියෙනවා. මේ ටික ලියා ගන්න ඕනේ නැහැ. ඒක නිසා ගැටලුවක් විසඳීම සඳහා අවශ්‍ය වන්නා වූ පියවර පිළිවෙලින් දැක්වීම algorithm එකක් ලෙසින් හැඳින්වේ. අපි වැඩසටහනක් හදනවා ගැටලුවක් විසඳන්න. ගැටලුවක් විසඳන පියවර වුණේ මෙන්න මෙහෙම කරන්න කියලා. එතකොට මෙන්න මේ පියවර ටික ලියන එකට අපි කියනවා නැත්නම් දක්වන එකට අපි කියනවා ඇල්ගොරිතම් එකක් කියලා. අපිට මේක දක්වන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. මම දැන් හැම පදයකම සරල දේ තමයි මම අහන්නේ. අපි කොහොමද කිරිත එකක් හදාගන්නේ? How can we make a milk tea? ඔයගන්ට පුළුවන්ද විස්තර කරන්න කිරිත එකක් හදන ක්‍රමය? යම් පියවර ටිකක් තියෙනවනේ. මොකද්ද ඔයගොල්ලෝ කිරිත එකක් හදන පිළිවෙල? අපි කවුරු කියමු බලන්න. ගෑල් ළමෙක් කියමු ඉස්සෙල්ලා නේද? කොහොමද කිරිත එකක් හදන එක මට කියන්න. ඇන්ජලිනා අපි කොහොමද කිරිත එකක් හදාගන්නේ? මට පියවර ටිකක් කියන්න බලන්න. කොහොමද හදන්නේ? මේ පුළුවන් නේ කියන පියවර ටික. කියම් බන්ට අටක් ගාලා. අපිරමණත් යන ධන පිරමණුත් නේද? අය පිරමණක් කියන්නේ ඉස්සලා බාන්නේ නේද? නේද? අපි කියම් බාන්න කවුද කියන්නේ? සුපුන් පුළුවන්ද? පුළුවන් නේ කිරිත හදන ක්‍රම කියන්න බාන්න පියවර ටික. අපි හදන විදිය. උණු වතුර රත් කළා. වතුර රත් කළා. ඔව් උණු වතුර රත් කළා. ඊට පස්සේ තේ කොළ වෙනම දාලා ඒක තියෙනවා පිටි සීනි වෙනම කෝප්පයකට දාලා සේ වතුර තේ කොළ වලට දාලා ඒ තේ කොළ ඒක දානවා පිටි සීනි කෝප්පයකට දාලා එකතු කරනවා. මට පස්සේ තියෙන්නේ අපි කොච්චරද වතුර කොච්චර රත් කරගන්නවද? ඒ ඉන්න බොන්න ඉන්න ගානට කොච්චර දුරට ප්‍රමාණය නෙමෙයි. වතුර රත් වෙලා දැනගන්නේ කොහොමද? අර බොයිල් වුණාම පෙන්නනවනේ අන්න ඒක දැක් කියන්න ඕනේ. තේරෙනවනේ? දැන් වතුර රත් කිරීම කියන එක නෙමෙයි කරන්නේ. මොකද අනේ වතුර උතුරට රත් කරගන්න ඕනේ. බොයිලින් වෝටර්. දැන් වතුර උතුරට රත් කරගන්න ඕනේ. නැත්තම් තේ හදුවාම අප්සෙට් වෙනද? වතුර රත් වෙන වතුර පොඩ රත් කරත් හරියන්නේ නැහැ නේ. තේ හදන්න. අන්න දැක උපදේශ. අපි උපදේශ දෙන්න ඕනේ ඊටමත් නිවැරදිව. මොකද නැත්තම් වෙන්නේ වැඩේ නිවැරදිව ඉවර වෙන්නේ නැහැ. තේරුණාද? හරි හොඳයි. දැන් මම කියලා මන් තේ හදනවා මෙහෙම. මම මොකද කරන්නේ? වාජනයක් අරන් වතුර දාලා, තේ කොළ දාලා, සීනි දාලා, පිටි දාලා කලවම් කරලා ලිපේ තියලා උතුරවලා ගන්නවා. අපිට එහෙම තේකක් හදාගන්න පුළුවන් වේද බැරි වේද? සාලිත එහෙම අපිට තේකක් හදාගන්න පුළුවන් වේද බැරි වේද? උට කයි කියන්නේ කීවේද? ඔව් අපි තේක හදනකොට වාජනයක් කරන් වතුර දැම්මා, පිටි දැම්මා, සීනි දැම්මා, තේ කොළ දැම්මා, කලවම් කරලා ලිපේ තියලා උණු කරලා ගන්නවා. පත් කරලා ගන්නවා. නැත්තම් උතුරවලා ගන්නවා. හදාගන්න පුළුවන් එක හරි ක්‍රමය නෙමෙයි. හරි ක්‍රමය නෙමෙයි. හරි ක්‍රමය නෙමෙයි. ඇයි ඒක හරි ක්‍රමය නෙමෙයි වෙන්නේ? ඒතර තේක හැදෙන්නේ නැද්ද? තේක බොන්න බැරිද? බාසුද මොකද එහෙම තේක හදාගත්තොත් බොන්න බැරි වෙයිද? බොන්න පුළුවන් වෙයිද? බොන්න පුළුවන් වෙයි හරියට රහ නැති වෙයි.
රහ නැති වෙයි. රහ නැති වෙයි. ඔව්. දැන් අපිට ඔතනද ගැටලුවක් තියෙනවනේ. දැන් තේක හදන ක්‍රමයක් තියෙනවා. සම්මත කරනවා. හොඳයි අපි දැන් කිව්වනේ දැන් ඔය එක ක්‍රමයන්නේ වතුර උතුරව ගන්න අපි යන හෝටලයකට. අපිටක් ඔය අපි කියමු සාමාන්‍ය හෝටලයක් ඔය නිකන් නම් වලින් කොත් පෙරරන් සංසයක් වගේ තැනකට නේද? නැත්තම් ඔය මෙයාගේ කඩේකට ගියාම තේ හදන්න අපි කිරි දෙයක් ගන්න ඕනේ. එතකොට ඒ තැන්වල කොහොමද කිරි තේ හදා ගන්න හදන්නේ අපිට? ඔය ගිහලා නේද ඒවා කඩේකට? ඔය ඊ බෑග් එක දාලා අන්න දැන් පේනව නේද? දැන් මොකද මේගොල්ලෝ උණු වතුර කෝප්පයක් දෙනවා, ටී මග් එකක් දෙනවා, පිටි පොඩි පැකට් එකක් දෙනවා, පොඩි සීනි පැකට් එකක් දෙකක් දෙනවා. අපි මොකද ගන්නේ නම් අර උණු වතුර කෝප්පෙට නේ අර ටී බෑග් එක දාලා කාර්යයක් හදාගෙන පිටි දාලා කලවම් කරලා සීනි දාලා කලවම් කරලා බොනවා. දැන් ඒතර අපි අර කතා කරන ක්‍රමේ පොඩි වෙනසක් තියෙනව නේද? ඉතින් අපිට පුළුවන් නම් ගෙදරත් ඔය ටී බෑග් තියාගන්න. අපිට ටී බෑග් කරපන්. දැන් සාමාන්‍යයෙන් ඔය පොඩි ට්‍රිප් එහෙම ගියාම ඔය ටිකක් ඔය ඈත පළාතවල අනුරාධපුර කතරගම වගේ තැන්වල ඔයගොල්ලෝ දැකලා තියෙනවා තේ කඩ තියෙනවා, තේ හදනවා. අර වතුර බෝලියරුවක් තියෙන උණු කර කර. ඒගොල්ලෝ තේ හදද්දී අර තේගොල්ල ගොට්ටක් එහෙමද දැකලා තියෙනවනේ. තේගොල්ල ගොට්ටක් තියෙනවනේ. අර තේ ගොට්ට කියලා කියන්නේ ඒගොල්ලෝ තේ ගොට්ටක්. ඒක තේ හදනව නේද දැකලා තියෙනව නේද? තේ හදන විදිය ඔක දැකලා තියෙනවනේ. අර තේ ගොට්ටෙන් තේ දාලානේ. ඕක තවත් ඔය විශේෂම අනුරාධපුර පැත්තේ ගියොත් එහෙම කතරගම ඒක දැකලා තියෙනවා සමහර තැන්වල තියෙන්නේ මේ පිටි නෙමෙයි දියර කිරි තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ කියපු ක්‍රමේ ගැටලුවක් තියෙනවනේ මට. අපි දැන් දියර කිරි හදනවා නම් අර දියර කිරි තුණු කරලා ගන්න වෙනවද නැද්ද? අපි නැත්තම් සාමාන්‍යයෙන් උණු වතුර අරන් උණු වතුරට කිරි දාලා කලවම් කරලා ගන්නවද? නැත්නම් අපි කිරි උණු කරලා ඒකට කාටි ටිකක් දාලා නැත්නම් කෝපි ටිකක් දාලා කලවම් කරලා ගන්නවද? මම මේ කිරි උණු කරනවා. කිරි ටික උණු කරනවා. අන්න දැක්කනේ මම කිව්වයි. මම දැන් කතා කරන්නේ කිරි ටිකක් හදන ගැනනේ. මගේ ප්‍රශ්නේදී කිරි ටිකක් හදන ගැන මම කතා කරන්නේ. ඒතර කොච්චර මාර්ග තියෙනවද? කොච්චර මාර්ග තියෙනවද? දැන් අපි දියර කිරි හදනවා නම් නේද? ඔය ෆ්‍රෙෂ් මිල්ක් කියලා ඔයගොල්ලෝ ගන්න දැන් කඩින් සාමාන්‍ය මේ දැන් ෆ්‍රෙෂ් මිල්ක් එකත් අපිට උණු කරලා ගන්න වෙනවනේ බොන්න නේද? නැත්නම් අපි කාට හදලා ෆ්‍රෙෂ් මිල්ක් වලට කාට දාලා කලවම් කරන්නේ නේද? ඒතරත් එක නිවෙනවනේ ගොඩක්. පේනවනේ දැන්. පිටි කිරි නම් අපි පිටි දිය කරනවා. සෝ සමහර තැන්වල අපි ඉස්සර ගොඩක් කරන්නේ පිටි දිය කරද්දී උණු වතුර කියලා පිටි දිය කරේ නැහැ. අපි ඉස්සලා පිටි ටික ඇල් වතුර පොඩක් දිය කරන් තමයි උණු වතුර පස්සේ කලවම් කරේ. මොකද කැටි ගහනවා. දැන් තියෙන ෂණික පිටි නිසා ඉන්ස්ටන්ට් නිසා අපිට ඒකෙදී අර ලොකු කැටි ගැහිමක් සිද්ධ වෙන්නේ අපිට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා හිතන්න වෙනස්ව. ප්‍රශ්නයට විවිධ පැතිරෙන් එකතු වෙන්න ඕනේ. විවිධ පැතිරෙන් එන්න ඕනේ. නේද? නිසා අපි එහෙම ආවොත් තමයි අපිට කරන්න පුළුවන්. ඉතින් සමහරට ඔයගොල්ලෝ දැන් කිව්වනේ අර දැන් අපිට කිව්වේ තේකොළ කහට හදාගෙන කහට පිටි වලට කලවම් කරගන්න කියලා. හැබැයි අපිට ඕන නම් පුළුවන් සීනි පිටි තේකොළ එකට කලවම් කරලා උණු වතුර දාලා ඔක පෙරලා ගන්න. එහෙම කරන්න පුළුවන්. අර මං කිව්වා SDLC life cycle එකේ පුංචි වචන එකක් verification and validation කියලා. මතකද? සත්‍යාපනය සහ වළංගු කිරීම කියලා. අපි කතා කරන මේ එතන සම්බන්ධයි. සත්‍යාපනය සහ වළංගු කිරීම. verification and validation. සත්‍යාපනයේ තියෙන ක්‍රියාපිළිවෙතට validation තියෙන්නේ අවසාන නිෂ්පාදනයට. අර දැන් මං කියපු තේක නේද? තේක හදන ක්‍රමයක් තියෙනවා. අපි අවසානයේ බලාපොරොත්තු වෙන හොඳ බොන්න බලන් කිරි තේක. අපිට විවිධ ක්‍රමයන් හදන්න පුළුවන්. ඕගොල්ලෝ ගියොත් හෝටලයකට ටිකක් ලොකු හෝටලයකට අපි කියන තරු දෙකේ තුන හෝටල් වලට ඒවයි තේ හදන ක්‍රමය තවත් වෙනස්. ඔය පෙරරන් සංස් වගේත් නෙමෙයි. නේද? ඒකත් වඩා වෙනස් තේ හදන ක්‍රමය. ගිහිල්ලා දෙන සමහරට නේද? ඒවල මොකද කරන්නේ? ඒ ළඟ තියෙනවා කහට හදපු එක භාජනයක් තියෙනවා. කොමි භාජනයක් වෙනම තියෙනවා. කිරි භාජනයක් වෙනම තියෙනවා. සීනි වෙනම තියෙනවා. ඒක මොකද කරන්නේ? ඔයගොල්ලෝ කහට කලවම් කර කහට ගන්නවා අවශ්‍ය තරම් ඒ කිරි රවටෙන් කලවම් කරනවා. ඒක රත් කරපු කිරි තියෙනවා ඕනනම් නිමිච්ච කිරි තියෙනවා. තමන්ට ගත්තා. කෝපි වෙනම තියෙනවා. තමන්ට කලවම් කරගත්තා. අවශ්‍ය ප්‍රමාණය. එතන ටී බෑග් එහෙම සමහරට නැහැ. සමහර හෝටල් වල ටී බෑග් වෙනම තියෙනවා. වතුර වෙනම තියෙනවා. කෝපි වෙනම තියෙනවා. පිටි නෙමෙයි අතරම තියෙන්නේ දියර කිරි ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ. දියර කිරි වෙනම තියෙනවා. ගොඩක් වෙලාට රත් කරපු දියර කිරි තියෙන්නේ තමන්ට අවශ්‍යම කලවම් කරන්න පුළුවන්. සීනි වෙනම තියෙනවා. පේනවනේ? එතකොට අපිට ඕන කරන ප්‍රමාණය කිරි වැඩියෙන් බොන නම් කිරි වැඩියෙන් දා ගන්න, කාට වැඩියෙන් බොන නම් කාට වැඩියෙන් දා ගන්න, කෝපි වෙන ඕන එක අපිට කරගත්ත හැකි. එතකොට අපි මේ ප්‍රශ්නේ තේරුම් ගන්න උත්තර දෙන්න. So to look at the problem. අපි කොතරම් තේකක් හදන්නේ?
අපිට දෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද? අපිට දෙන දේවල් මොනවද? අපිට දෙන දියර කිරිද? පිටිද? නේද? අපි දාන්නේ කහටද? කෝපිද? මම කිව්වේ කිරි දෙකක් හදනවා කියලානේ. මම කිව්වේ නෑනේ කහට කිරි දෙකක් කියලා. කෝපි කිරි දෙකක් වෙන්න පුළුවන්. නේද? අපි කෝපි දාපු කිරි දෙකක් වෙන්න පුළුවන්. කහට එකක් වෙන්න පුළුවන්. පේනවනේ. දැන් හිතන්න ඔය පියවර ටික අපි ඔන්න ඕක තමයි ගන්නෙ මේක විසඳන විදිහට. Okay, now you know the steps how to make a tea. The problem is how can we represent this one? අපි දැන් තේ කරන පියවර ටික දන්නවා. දැන් අර ප්‍රශ්නේ අපි කොහොමද මේ පියවර ටික අනිත් අයට කියන්නේ? අනිත් අයට තේරෙන්න කියන්නේ කොහොමද? අපිට කියන්න ඕනේ මේක අනිත් අයට. අපි කොහොමද මේක අනිත් අයට කියවන්න දෙන්නේ? So if you look at the process, we know the steps. So now the problem is how can we represent these steps to the other people to understand? හැමෝටම තේරෙන විදිහට කොහොමද අපි මේ පියවර ටික පෙන්වන්නේ? So normally we use two different methods to represent the process. අපි සාමාන්‍යයෙන් මේවක් පාවිච්චි කරන පස්සේ මූලික ක්‍රම දෙකක්. ක්‍රම ගොඩාක් තියෙනවා. ඒ අතරින් අපි කතා කරනවා මූලික ක්‍රම දෙකක් සම්බන්ධයෙන්. ඒ තමයි flow chart සහ pseudocode කියන දෙක. මෙතන note එක තමයි ලියා ගන්න note එක තියෙනවා මේ ටිකත්. So we use two different techniques to show the steps in the program. One is the flow charts, other one is the pseudocode. එකක් අපි කියනවා ගැලීම් සටහන්, අන්තික අපිනවා ව්‍යාජ කේත. මොකද්ද මේ දෙකේ වෙනස? ගැලීම් සටහනක් කියන්නේ අපේ වැඩසටහනේ පියවර ටික රූප වලින් පෙන්නනවා. ව්‍යාජ කේත කියන්නේ මොකද්ද? වැඩසටහනේ පියවර ටික මිනිස් භාෂාවකින් ලියනවා. If you look at flowchart is representing the steps in the program graphically. It's a graphical representation of the steps in the program. We look at the pseudocodes are writing instructions in a human language. මිනිස් භාෂාව ලියනවා. ඒතර අපි මේ කතා කරන ව්‍යාජකයතවල තියෙන්නේ යම් කිසාකරේ අකුරු වචන මිනිස්සු පාචන භාෂාවක්. ඒක සිංහල වෙන්නත් පුළුවන්, ඉංග්‍රීසි වෙන්නත් පුළුවන්, වෙන භාෂාවක් වෙන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට pseudocode එකේ විස්තර Tamanට කැමති භාෂාවෙන් ලියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ගැලීම් සරන්දෙන රූප අඳිනවා. දැන් අපි රූප අඳිද්දී අපිට පුංචි ගැටලුවක් තියෙනවා. ඒ තමයි අපි කොහොමද නිවැරදිව මේක පෙන රූප වලින්. මොකද රූපයක් ගැන ගත්තොත් රූප මිනිස්සු තේරුම් ගන්නේ එක එක ආකාරයට. මම සරල උදාහරණයක් ගන්නම්කෝ මේ කතාව කියන්න. හිතන්න අපි යනවා පිට රටකට. අපි අරාබියට ගියයි කියලා, නැත්නම් ප්‍රංශයට ගියයි කියලා, නැත්නම් ජර්මනියට ගියයි කියලා නේද? අපිට පොඩි හදිස්සියක් වෙලා අපි යනවා වොෂ්රූම් එකක් හොයාගෙන. පොඩි හදිස්සියක් නේද? වොෂ්රූම්. ඒතර වොෂ්රූම් එකේ ගහල් තියෙනවා. අපි අරාබි රට කියලා අරාබි භාෂාවෙන් ගහලා දෙනවා පිරිමි එක කියලා. අරාබි කාන්තා කියලා ගහනවා. අරාබි භාෂාවෙන්. අපිට අරාබි භාෂාව පුළුවන්ද? අපිට තේරෙනවද? අපිට මෙල මගුරක් තේරෙන්නේ නැහැ මේ භාෂාව නේද? අපි දන්නේ නැහැ අකුරු. අපිට කියව ගන්න. ඒතර මොකද වෙන්නේ? අපිට අවශ්‍ය එක හොයාගන්න ප්‍රශ්නයක් වෙනවා. අපි දන්නේ නැහැනේ. අපි ගමු ජර්මනියට ගියා කියලා හිතමුකෝ. මෙතන ජර්මන් භාෂාව ලියලා. ඒක මොකද වෙන්නේ? ජර්මනියට දෙනවා නම් ප්‍රශ්නයක් නේ. හැබැයි ඔයගොල්ලෝ දන්නවා මේ වගේ තැන්වල හැමසම මොකද ගන්නෙ? අර નિયમિત රූපයක් අඳලා තියෙනවා. රූපෙන් පෙන්නනවා මේක කාන්තා මේක පුරුෂ. අපි රූපය අඳලා ගන්නවා. හොඳයි හිතන්නකෝ එක එක රටවල පිරිමි සඳහා එක එක රූප පාවිච්චි කරනවා කියලා. අපි උදාහරණයක් ගමු ලංකාවේ පිරිමි සිංහයෝ වගේ නිසා ලංකාවේ පිරිමි වෙන සිංහ ලකුණේ. ඉන්දියාවේ පිරිමි කොටි වගේ නිසා පෙන්වන්නේ කොටි රූපෙන්. ජර්මන් පිරිමි නරි වගේ පෙන්වන නරි රූපෙන් පෙන්වනවා. නේද? අරාබි පිරිමි ඔටෝ වගේ ඔටෝ රූපකින් පෙන්වනවා. එතන මොකද වෙන්නේ දැන්? ප්‍රශ්නයක් නේ අපිට තේරුම් ගන්න අමාරුයිද? නේද? නිසා අපි යම් කිසි ආකාරයක මේ රූපට සම්මතයක් හදා ගන්නවා. රූපට සම්මතයක් හදා ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට මම රූප ගැන කතා කරද්දී පුංචි දෙයක් කියනවා මේ පුංචි අදහසක්. මේ පුංචි දවස්වල පුංචි ළමයින්ට රූප ගන්නවා. අම්මා කෙනෙක් ළමයට රූප ගන්නවා. ඉතින් අම්මා රූප අඳිනවා එක එක රූප. අම්මා අඳිනවා රූප. ඉතින් මේ ළමයා උත්තර දෙනවා. මොකක්ද ඇන්දේ? මේ රූපේ ඇන්දා. ළමයි කියනවා මේ රූපෙට මොකද මේ රූපේ? ඔයගොල්ලෝ මොකද මෙන්න කියන්නේ? නේද? මම හරියට අඳිනවා මෙන්න මේවා ගන්නවනේ ලස්සන්ට ලොගිනවා නේ. රවුමක් පුංචි දවස්වල රවුමක්. ටිකක් ලොකු වුණාම මේකට වෘතයක් කියලා කියනවනේ නේද? අම්මා ඇඳ තව රූපයක් මෙන්න මේ වගේ රූපයක් ඇඳා
ළමයන් අහුවා මොකද්ද මේ රූපේ කියලා නේද මේ මන්දම අම්මා ළමයා කියනවා මේකට මොකද්ද ළමයා කියනවා මේකට පුංචි ළමයෙක්නේ කියනවා මොකද්ද මේකට කොටුවක් නැත්නම් පෙට්ටියක් කොටුවක් නැත්නම් පෙට්ටියක් දැන් අපි ලොකුනහම මොකද කියන්නේ ඍජු කෝණාශ්‍රයක් සමචතුරාශ්‍රයක් අපි ඕනේ ගොඩක් කතා කියන්නේ පුංචි ළමයට ඔවා දන්නේ නැහැ පුංචි ළමයා මේ රූපේ කියනවා වෘත්තයක් කියන දන්නේ නැති නිසා රවුමක් නැත්නම් බෝලයක් කියනවා රවුමක් නැත්නම් බෝලයක් කියනවා හැබැයි ලොකු ළමයට වෘත්තයක් කියනවනේ අම්මා අඳිනවා මෙන්න මේ වගේ රූපයක් ළමයට මොකද්ද මේ රූපේ කොහොමද ළමයා කියන්නේ මේ රූපෙට මේ පුංචි ළමයේ අවුරුදු 3ක විතර ළමයේ මොකද මේ කියන්නේ මේ වයසේදී මේ ළමයා මේකට මොකද කියන්නේ ත්‍රිකෝණයක් කියයිද නැද්ද මේ ළමයා මේක ත්‍රිකෝණයක් දන්නේ නැහැ සිරස කියයි ඒක සිරස ටීවී ළමයා සිරස ටීවී ඇයි ළමයා මේ හැඩේ තමයි ළමයා සිරස ටීවී කියන්නේ ළමයා දකින්නේ ඒකනේ පේනවනේ එයාගේ මැත්තෙන් මේක හරි එයාගේ පැත්තෙන් හරි ඒ නිසා අපි මේ ගැලීම් සනාදීදී අපි මේ රූප ටිකක් යම් රූප ටිකක් කරන මේවා අපි සම්මත කරගන්නවා there are standard symbols used in flowcharts there are standard symbols ඒ නිසා අපි මේ කතා කරන ගැලීම් සනාදීදී අපි පාවිච්චි කරන්නේ සම්මත රූප අපි මෙතන දැනගෙන ඉන්න ඕනේ ඊළඟට ව්‍යාජකේත ලියද්දී සිවුඩකෝල් ලියද්දී අපි ගොඩක් වචන ගන්න පාවිච්චි කරන්නේ අපිට ගොඩක් දැන් එකම දේ අදහස් කරගන්න අපි කියමු අපි දැන් කතා කරනකොට යම් කිසි ආකාරයකින් අපි එන්න යන්න කන්න බොන්න ඉන්න ඔක්කොම කියනවනේ දැන් අපි හාමුදුරුවෝ කෙනෙක් ගැන කතා කරද්දී මොකද වෙන්නේ එන්න කන්න ඉන්න බොන්න යන්න කියනවද නෑනේ නේද ඒතර හාමුදුරුවෝ ගැන කතාදී වචන ටිකක් තියෙනවනේ විශේෂ වචන ටිකක් ඒ දෙකම එකයිනේ එන්න කිව්වත් එකයි වඩින්න කිව්වත් එකයි දැන් යාළු දෙනෙක් නම් වරෙන් කිව්වත් ඕකනේ අදහස නේද එන්න කිව්වත් කමක් නෑ නේද හාමුදුරුවෝ කෙනෙක් ගැන දැන් අපි හිතවත් හාමුදුරුවෝ කෙනෙක් වුණත් වරෙන් හාමුදුරුවෝ කියනවද එහෙම කියන්නේ නෑනේ වඩින්න හාමුදුරුවනේ නේද දැන් අපි ඉස්කෝලේ ප්‍රින්සිපල්ට නේද නැත්නම් පන්ති පාර ගුරුවරයාට වරෙන් පන්තිර කියලා කියනවද එහෙම කියන්නේ නෑනේ යාළුවෝට කියනවනේ හැබැයි එකම අදහසනේ තියෙන්නේ එකම අදහස ඒ නිසා සමහර තැන්වලදී මේ ව්‍යාජකවලදී විවිධාකාර වචන පාවිච්චි කරනවා මම සරල උදාහරණ කිව්වොත් ආදානය කියන එක ආදානය ඉංග්‍රීසියෙන් ඉන්පුට් කියනවා ආදානය අපිට ගොඩක් වචන පාවිච්චි කරනවා ඇතුළත් කරන්න කියන්න පුළුවන් ලබා දෙන්න කියන්න පුළුවන් කියවන්න කියන්න පුළුවන් ඔක්කොම එකම අදහස අපි ඉංග්‍රීසියෙන් කියනවා input get නේද enter ඔක්කොම එකම වචන ඉතින් සමහර විට එක පුද්ගලයන්ට පුරුදු වචන ලියනවා ඒගොල්ලෝ නිසා ව්‍යාජකේත ලියද්දී අපිට සම්මත වචනයක් නෑ කියන්න ආදානය කිව්වත් කමක් නෑ ඇතුළත් කරන්න කිව්වත් කමක් නෑ ලබා ගන්න කිව්වත් කමක් නෑ කියවන්න කිව්වත් කමක් නෑ when writing pseudocodes you can say enter you can say input you can say get you can say read all with the same meaning ඔකම එකම අදහස මොකද අදහස ව්‍යාජකේත කියන්නේ ව්‍යාජ කියන්නේ බොරු කියන එකයි pseudo කියන්නේ බොරු කියන වචනයම false කියන වචන අදහස තියෙනවා ව්‍යාජ නෙමෙයි බොරු කේත මොකද මේවා කම්පියුටර් දැම්මට වැඩ කරන්නේ නැහැ පස්සේ මොකද කරන්නේ මේ උපදේශ ටික අපි පරිගණක භාෂාව පාවිච්චි කරලා පරිගණක තේරුම් ගන්න පරිවර්තනය කරනවා so pseudocodes are not executed in the computer later what we do using computer programming language we convert them into the real computer programs අපි සැබෑවට තමයි පරිවර්තන කරනවා ඒ නිසා අපි ගත්තොත් එක එක භාෂාවක වචන පාවිච්චි කරන්නේ උදාහරණ වශයෙන් ගත්තොත් අපි කියනවා 10 පන්ති 11 පන්ති පැස්කල් කියලා භාෂාවක් පැස්කල් භාෂාවේ ඉන්පුට් කියලා වචනයක් නැහැ ඒකේ තියෙන්නේ රීඩ් කියලා වචනයක් හැබැයි අපි කියන Python කියලා වචනයක් Python එකේ තියෙන්නේ ඉන්පුට් කියලා වචනයක් පේනවද එකම අදහස ඉන්පුට් කියන්නේ යමක් ලබා ගන්න අතන රීඩ් කියන්නේ යමක් ලබා ගන්න පැස්කල් වල තියෙන්නේ රයිට් කියලා පදයක් හැබැයි Python වල තියෙන්නේ print කියලා පදයක් print කරන්න කියන එක ඉතින් අපි මේකට print පදේ වෙනකොට display කියනවා write කියනවා show කියනවා output කියනවා ඔක්කොම කියනවා අපි ඉංග්‍රීසියෙන් කියනවානේ print කියලා කියන්න පුළුවන් display කියලා කියන්න පුළුවන් show කියලා කියන්න පුළුවන් output කියලා කියන්න පුළුවන් සිංහලත් එහෙමයි අපි ප්‍රතිදානය කියලා කියනවා දර්ශනය කරන්න කියලා කියනවා පෙන්වන්න කියලා කියනවා මුද්‍රණය කරන ඕන දෙයක් කියනවා ඉතින් අපි එක එකනා පුරුදු වචන එනවා ඒක ලොකු ගැටලුවක් නැහැ ඉතින් අපි දැන් බලමු මොනවද පාවිච්චි කරන මේ ස්ටෑන්ඩඩ් සිම්බල් කියලා
අපිට මේ සිම්බල් ටික ඇඳ ගන්න වෙනවා මේ පාවිච්චි කරන සිම්බල් flow charts වල. So different symbols are used for different activities in the flow charts. These are the standard symbols. අපි ගත්තොත් වැඩසටහනක් ගත්තොත් හැම වැඩසටහනකම තියෙන්න ඕනේ ආරම්භයක් සහ අවසානයක්. ඒක අනිවාර්යයි. ඕන වැඩසටහනක් ගත්තොත් ලෝකේ ඕන කවුරු ලිව්වත් අපි ආරම්භය සටහන් කරන්න ඕනේ අවසානයේ සටහන් කරන්න ඕනේ. If anyone is writing a program, he should mention the point where they are starting the program, where they are ending the program. ඉතින් හැමසෙම අපි වැඩසටහනේ ආරම්භය පෙන්වන්න ඕනේ, වැඩසටහනේ අවසානය පෙන්වන්න ඕනේ. ඉතින් අපිට පාවිච්චිනවා මෙන්න මේ වගේ සිම්බල් එකක්. දෙකලවල round වෙච්ච rectangle එකක්. rectangle with the rounded corners. ඉතින් ඇඳ ගන්න රූප සටහන මේක මම ගන්නේ ආරම්භය හෝ අවසානය. ඉතින් හැම වැඩසටහනකම යම් ආකාරයක ආරම්භයක් සහ අවසානයක් තිබිය යුතුමයි. වැඩසටහන ක්‍රියාත්මක වෙන්න අපිට යම් ආකාර දත්ත අවශ්‍යයි. අපි දත්ත ඉන්පුට් කරන්න ඕනේ. වැඩසටහන ක්‍රියාත්මක වුණාම මොනවාට අවුට්පුට් එකක් හදනවා. ඉන්ෆෝමේෂන් අවුට් කරනවා. එහෙනම් ප්‍රෝග්‍රෑම් එක අනිවාර්යෙන් ඉන්පුට් මොන හරි තියෙන්න ඕනේ, අවුට්පුට් මොන හරි තියෙන්න ඕනේ. දෙකේ එකක් අඩු වශයෙන් තියෙන්න ඕනේ. නේද? අවුට්පුට් නැතුව වැඩසටහන වැඩක් නැහැනේ. සමහරට අවුට්පුට් නැත්නම් ඉන්පුට් ඇතුළෙම හැදෙන්නත් පුළුවන්, නැත්නම් පිටින් දෙන්නත් පුළුවන්. So we have to have some kind of a input and or output. ආදානයක් හෝ ප්‍රදානයක් හෝ දෙකම තියෙන්න පුළුවන්. නිසා අපි හඳනවා මෙන්න මේ වගේ අපිට සමාන්තර ආශ්‍රයයක් හඳනවා input output පෙන්නන්න. දෙකටම එකම සිම්බල් එක තියෙන්නේ. නිසා පැහැදිලිව ඇතුළේ ලියන්න ඕනේ මොකක්ද අපි කරන්නේ කියලා. input නම් input ලියන්න ඕනේ, output නම් output ලියන්න ඕනේ. ඉතින් input වෙනුවට අපිට ගොඩක් විදිහට ලියන්න පුළුවන්. input වෙනුවට. නේද? ආදානයට අපි ලියත හැකි ඇතුල් කරන්න, ලබා දෙන්න, කියවන්න ඔක්කොම ලියන්න පුළුවන්. ආදානය වෙනුවට. ඉතින් මෙතන නම් ටික ලියාගත්තත් කමක් නැහැ. ආදානය වෙනුවටනේ ඇතුල් කරන්න, ලබා දෙන්න, කියවන්න ඕන එකක් ලියන්න පුළුවන්. In the word of input, you can say, instead of input, you can say get, read, enter, all are valid. ඔක්කොම ගැටලුවක් නැහැ. එකම වචනේ අදහස් දෙන්නේ නේ. එන්න කිව්වත්, වරෙන් කිව්වත්, වඩින්න කිව්වත්, පැමිණෙන්න කිව්වත් එකම අදහස නේ තියෙන්නේ. එක එක තැන්වලදී එක එක කෙනා විදිහට පාවිච්චි කරනවා. output ප්‍රතිදානය. output එනකොට write ලියන්න පුළුවන්, print ලියන්න පුළුවන්, show ලියන්න පුළුවන්, display ලියන්න පුළුවන්. You can use any of these words. Output වෙනුවට print, display, show, write. ප්‍රදානය වෙනුවට නේද? මුද්‍රණය කරන්න, දර්ශනය කරන්න, පෙන්වන්න, ලියන්න ඔක්කොම ඔය පාවිච්චි කරන්න පුළුවන්. ගැටලුවක් නැහැ. නිසා ඒවා අර ඔක්කොම අපි පාවිච්චි කරන වචන සම්මත වචනයක් එහෙම නැහැ. මේක අනිවාර්යයෙන්ම. හැබැයි මේ සිම්බල් නම් සම්මතයි. අපිට ඉන්පුට් එකක් අවුට්පුට් එකක් පෙන්වන්න ඕන නම් අපි අනිවාර්යයෙන් මේ සමාන්තර ආශ්‍රය පැරලොග්‍රෑම් එක පාවිච්චි කරන්න ඕනේ. වෙන සිම්බල් දාන්න බෑ. එහෙම දැම්මොත් වැරදි. අංක 3. දැන් අපි ප්‍රෝග්‍රෑම් එකකින් කරන්නේ මොකද්ද? converting data into information. අපි වැඩසටහනකින් දත්ත තොරතුරු බවට පරිවර්තනය කරනවා. සකස් කිරීමක් කරනවා. ඒ නිසා අපිට අනිවාර්යෙන් සකස් කිරීමක් අවශ්‍යයි. ඉතින් අපි කොහොමද flow chart සකස් කරනවා පෙන්නන්නේ? මෙන්න මේක තමයි පාවිච්චි කරන symbol එක සකස් කිරීමට. ක්‍රියාවලිය සකසුම process. මෙන්න මේක පාවිච්චි කරනවා rectangle එකක් සාමාන්‍යයෙන්. ඍජු කෝණාශ්‍රය පාවිච්චි කරනවා අපි සකස්මක් පෙන්වන්න, සකසුමක් පෙන්වන්න, සකස් කිරීමක් පෙන්වන්න. It converts data and information. නිසා සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑම් එක සකස් කිරීමකුත් තියෙන්න ඕනේ. ආරම්භයක් තියෙන්න ඕනේ. ආදානයක් හෝ ප්‍රතිදානයක් හෝ දෙකම හෝ තියෙන්න ඕනේ. සකස් කිරීමක් තියෙන්නත් ඕනේ. නැත්තම් වැඩක් නැහැනේ. දාපු එක එහෙම ගන්න ප්‍රෝග්‍රෑම් එකක් ඕනේ නැහැනේ. We have to do some kind of a process. ඒ නිසා වැඩසටහන තුළ ඔය කියපු තුන අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ දකින්න හැම ප්‍රෝග්‍රෑම් එකම මේ තුන තියෙනවා. Start, end should have. Input or output or both should have. Process should have. අනිවාර්යෙන් වැඩසටහන තුළ ආරම්භයක් අවසානයක් තියෙන්න ඕනේ. යම් ආකාරයක ආදානයක් හෝ ප්‍රදානයක් හෝ දෙකම තියෙන්න ඕනේ.
නැත්නම් සැකසුමක් තියෙන්න ඕනේ. ඔය තුන අනිවාර්යයි. ඊට පස්සේ අපි ඊළඟ කියන කෑල්ල ඔප්ෂනල්. මේවා තියෙන්න පුළුවන් නැති වෙන පුළුවන්. අපිට මොකද්ද? කොන්දේසිය කන්ඩිෂන්. කොන්දේසිය. මොකද අපිට සමහර තැන්වලදී තීරණය කරනවා අපි යන්නේ දකුණු පැත්තටද වම් පැත්තටද? yes පැත්තටද no පැත්තටද? So these are called as conditions. So conditions will give you the path which you want to go to. කොන්දේසිය කියනවා අපි ගමන් කළ යුතු පාර මොකක්ද කියලා. සරල අවස්ථාවේදී කොන්දේසිය තියෙන අවස්ථා දෙකයි. සරල අවස්ථාවේදී කොන්දේසිය පාරවල් දෙකයි අපිට තෝරගන්න තියෙන්නේ. Yes path and the no path. In the simple conditions, we have only two paths, either yes path or the no path. True side and the false side. අපිට සාමාන්‍ය අවස්ථාවේදී කොන්දේසිය අපිට ලැබෙන්නේ පැති දෙකයි. ඒ කියන්නේ සත්‍ය වෙන පැත්ත නැත්නම් අසත්‍ය වෙන පැත්ත. කොන්දේසිය yes වෙන පැත්ත, කොන්දේසිය no වෙන පැත්ත. අපිට ඔච්චරයි තියෙන්නේ. සරල අවස්ථාවයි. හැබැයි අපි දන්නවා ඊට වඩා සංකීර්ණ කොන්දේසිය තියෙනවා. ඒ සංකීර්ණ කොන්දේසිය වලදී අපිට පැති ගොඩාක් තියෙනවා. ඒ පැති වලින් අපිට පුළුවන් වෙන්න ඕනේ නිවැරදි මාර්ගය තෝරගන්න. සාමාන්‍යයෙන් කොන්දේසියකින් යන්නේ එක පාරකයි. කොන්දේසිය ඇතුළේදී එයා නිවැරදි පාර තෝරන් ඒ පාර ඉස්සරහට යනවා. කොන්දේසිය ඇතුලේ පාරවල් ගොඩකින් යන්න බෑ. පාරවල් ගොඩක් තියෙනවා. හැබැයි කොන්දේසිය අවසානයේ අපිට ලබා දෙන්නේ එක නිශ්චිත පාරයි. ඒ නිසා අපිට ඒ පාර හරියට තෝරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ගොඩාක් ළමයින්ට වරදින්නේ මේ කොන්දේසි දාන එකයි. So most people are getting problem with the conditions. How can we apply conditions? උතනයි ප්‍රශ්නේ තියෙන්නේ. නිසා මේක තමයි වැඩිපුර ඉගෙන ගන්න. අපි කොහොමද නිවැරදිව කොන්දේසියක් දාන්නේ? සාමාන්‍යයෙන් කොන්දේසියක් අපි සටහන් කරද්දී කොන්දේසි සටහන් කරන්නේ ප්‍රශ්නයක් වශයෙන්. අපි අහන්නේ ප්‍රශ්නයක්. එතකොට මේක උත්තරේ වෙන්නේ yes, ඔව් නැත්නම් no නැත කියන එක. ඉතින් අපි කොන්දේසි විවිධාකාර කොන්දේසි දාලා බලනවා. අපි කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් තුළ විදුන. අපි මොකද්ද කොන්දේසි පාවිච්චි කරන සිම්බල් එක? අපි කොන්දේසි පාවිච්චි කරනවා මෙන්න මේ වගේ සිම්බල් එකක් diamond shape එකක්. Use a diamond shape to the conditions. මේ diamond shape එකේ අපිට මූලික ගණපා පැත්ත දෙකක් තියෙනවා. yes පැත්ත, no පැත්ත. yes පැත්ත, no පැත්ත. කොන්දේසිය සංකීර්ණ වෙද්දී අපිට ඊට වඩා පැති වලට යන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඊට වඩා යන්න පුළුවන් අවස්ථා තියෙනවා. හැබැයි අපි කියන්නේ සරල අවස්ථාවේ තියෙන පැති දෙකයි. yes පැත්තයි, no පැත්තයි. ඔව් පැත්තයි, නෑ පැත්තයි. සරල අවස්ථාවේදී. But whenever it become complex, the condition can give you lot of different paths. සංකීර්ණ කොන්දේසි වලදී අපිට මාර්ග එකකට වඩා දෙන්න පුළුවන්. එහෙම අවස්ථා තියෙනවා. නේද? අපි තෝරගන්නේ මොකද්ද කියන එක අපි තෝරගන්නවා. හැබැයි තෝරගත්තට පස්සේ යන්නේ මේ පාර. අනිත් පාර ඔක්කොම දෙන්නේ ඒකට අමතක වෙනවා. You can select only one out of the available paths. අපිට තනපන් එක පාරයි තියෙන පාරවල් ගොඩකින්. තේරුණා නේද? එහෙනම් ඇඳ ගන්න එහෙනම් තීරණ වලට අවශ්‍ය කරන සිම්බල් එක. Normally we use a diamond shape. අපි දියමන්ති ආකාර හැඩයක් අඳිනවා. අපේ කොන්දේසිය දක්වන අපි සිකරගෙන ගොඩාක් වචන කියනවා. තීරණය, වරණය, තීන්දුව, කොන්දේසිය. Decisions, selections, conditions ගොඩක් ඒවා කියනවා. දැන් සිම්බල් හතරක් හරි. ආරම්භය අවසානයේ start end, ආදානය ප්‍රදානය, input output, process සැකසුම, condition කොන්දේසිය. ඊට පස්සේ තව දෙකක් තියෙනවා. ඒ තමයි මේ කතා ඊළඟ එක. අපි සාමාන්‍යයෙන් ගත්තොත් අපේ ප්‍රෝග්‍රෑම් එකේ දත්ත ගමන් කරන මාර්ග පෙන්වන්න ඕනේ. it is called data flow. I mean මේ වගේව තමයි අඳින්නේ data flow වලට. අපි arrow එකක් අඳිනවා සාමාන්‍යයෙන් data flow පැත්ත පෙන්වන්න. ඒගොල්ලෝ බෙදන්න පුළුවන්. වමෙන් දකුණට හරි දකුණෙන් වමට හරි ඉහළින් පහළට හරි පහළින් ඉහළට ඕන බෙදන්න පුළුවන්. අපිට ඕනම දිශාවකට දත්ත ගමන් කරන්න පුළුවන්. ඒ වගේම සමහරක් අය දත්ත ගැලීම් සටහන් කරද්දී ඒගොල්ලෝ මේ ඉර මැද්දෙන් ඉතරයක් දානවා මෙන්න මේ වගේ. That is also valid, no problem. ඒකත් වළංගු කිසි ප්‍රශ්නයක් නැහැ. මම පාවිච්චි කරන්නේ arrow head එක අගට හිටින්න. I use as a arrow head. arrow එකක් කොහොමද පාවිච්චි කරන්නේ? සමහර කටි මෙහෙම පාවිච්චි කරනවා මේ ඊ තලිය මැදට දානවා. It doesn't matter how you put, it doesn't matter. Only thing you must show the direction. අපි අනිවාර්යෙන් ගමන් කරන පැත්ත පෙන්වන්න ඕනේ. මොකද දත්ත ගමන් කරපන් වමෙන් දකුණට යන්න පුළුවන්, දකුණෙන් වමට යන්න පුළුවන්. So data can move from left to right or right to left. It can go from top to bottom or bottom to top. දත්ත
ඕන පැත්තට යන පුළුවන් නිසා අපි අනිවාර්යෙන් දත්ත ගමන් කරන දිශාව ඊතල හිසක් දාලා පෙන්වන්න ඕනේ. Since the data can move to any direction, you must show the direction correctly by putting the arrowhead. You must put that. අපි ඉතාමත් නිවැරදිව මේක පෙන්වන්න ඕනේ. නැත්නම් අපිට කරන්න පුළුවන් කමක් නැහැ. අන්තිම එක. සම්බන්ධ කොටස් ගන්න. සමහරට program එකේ arrow ගොඩක් අපම එක arrow connect කරන ගම කරදරයි. So there are so many arrows coming here and there, so it may be difficult to connect these arrows. At that time, we use a connector to connect several data flows. විවිධාකාරයේ දත්ත ගැලීම් එකතු කරලා පාවිච්චිනවා මේවයි කනෙක්ටර් එක. අපි රවුන්ඩ් ෂේප් එක රවුන්ඩ් පාවිච්චිනවා. ඒ වගේ මේක පාවිච්චි තව වැඩකට. We use this one to connect if the diagram is too long. අපේ රූපසරණ ගොඩාක් දිග නම් අපි කැලේ දෙකකට කඩා ගත්තොත් එකම පිටුවේ කැලේ දෙක සම්බන්ධ කරනවා නම් අපි මොකද කරන්නේ? අපි දැන් පාවිච්චි කරනවා මේ වගේ connector එකක්. So connector has different uses. This connector. This called the on-page connector. මේක පිටුවත සම්බන්ධය. අපි පිටුවේ ඇඳලා මේ flow chart එක මේක ලොකු වැඩි සකැලක් මෙතන ඇඳා. ඒක මෙතනට යන්න ඕනේ. දාන පුංචි රවුමක් දාලා අපි ඒ අකුර දානවා. ඊට මෙතන පටන් ගන්නවා ඒ අකුර නේ. ඒ අකුර දාලා පටන් ගන්නවා. So මේ ගමන් කරනවා. ඒක දන්න කට්ටිය දන්නවා මෙතනින් ආපු කතාව මේ කන්ටිනියු කරන්නේ. කන්ටෝ කන්නේ මෙතන. දැන් මේක off page connector එකක් තියෙනවා. වෙන පිටුවට යනවා. අපි වෙන නිසා අපි ඒ ගැන වැඩි කතා කරන්නේ නැහැ මෙතනදී. අපි කතා කරන්නේ මේ මූලික සිම්බල් හය. අපි පිටුවකින් තව පිටුවට යනවා. අපි මේ වගේ සිම්බල් එකක් පාවිච්චි කරනවා. මේක අපි කියන off page connector කියලා. off page connector කියලා මේක පාවිච්චි කරනවා. පිටුවකින් පිටුවට කැඩෙනවා නම් අපි පිටුවේද මැද ඇඳ ගන්න අපි තව පිටුවට ගෙනියනවා මේක. සමහර රූපසරණ පිටු 4ක් 5ක් දිගට යන්න පුළුවන්. එන්නේ ඒ වෙනවා මේක පාවිච්චි කරන මේ සිම්බල් අපි වෙනවා off page connector. වෙනත් පිටුවකට සම්බන්ධය පැවැත්වීම කියලා. මේ කියන්නේ on page connector නැත්නම් connecting several parts connections නේද? මේ විශේෂම ඕනේ අපිට data line 4ක් 5ක් වෙනවා connect කරගන්න මේක දාගන්න. ඔය තමයි මූලික අදහස. ඒතර අපිට මේ රූප 6 මතක තියෙන්න ඕනේ. You should remember these 6 symbols. අපිට symbol 6ක් තියෙනවා. සාමාන්‍යයෙන් flow chart symbol තියෙනවා 40ක් විතර. නමුත් අපි A level පන්ති කරගන්නේ මේ මූලික සලකුණු 6 විතරයි. ඒ 6 අපේ program එක ප්‍රමාණවත්. තව ගොඩක් ඒවා තියෙනවා. උදාහරණයක් අපි දැන් අපි මේක කතා කරන්නේ how to store data. දත තැන්පත් කිරීම නේද? අපිට online storage තියෙනවා, offline storage තියෙනවා. අපි අමතක අඳින්නේ නැහැ. අපිට ඒ සඳහා වෙන් කරපු සලකුණු තියෙනවා. හරි sub programs අපිට දෙනවා. ඉතින් අපි එච්චර ගැඹුරට යන්නේ නැහැ A level වලදී. අපි ඉතින් මේ ටිකෙන් අපිට අවශ්‍ය කරගන්න මේ ටික විභාග කරන ප්‍රමාණවත්. So this is sufficient for your exam. Always they make a very simple flow chart, very simple pseudocode. So these are enough to do all the things. අපිට මේ ටික ප්‍රමාණවත් සියලුම දේ කරගන්න. එහෙනම් අපි යම් පුංචි තවටයක් කරගන්නේ. අපි ගත්තොත් ලෝකේ ගත්තොත් ඕනම ප්‍රෝග්‍රෑම් එකක් ගත්තොත් ලෝකේ කවුරු ප්‍රෝග්‍රෑම් ලිව්වත් මොන ප්‍රෝග්‍රෑම් ලිව්වත් ඕනම ප්‍රෝග්‍රෑම් එක තියෙන්නේ මූලික ක්‍රියාකාරකම් තුනයි. කවුරු කොච්චර ලොකුව ලිව්වත් නේද? අපි මේ කතා කරන වැඩසටහනක තියෙන්නේ මූලික ආකෘති තුනයි. කොච්චර ප්‍රෝග්‍රෑම් එක ලොකු වුණත් කොච්චර ප්‍රෝග්‍රෑම් එක කම්ප්ලෙක්ස් වුණත්. So if you look at any kind of program in the world, it has only 3 kind of structures. Even the program is so complex. But කොච්චර complex වුණත් මේ මූලික ක්‍රියාකාරකම් තුන තමයි තියෙන්නේ. මම ඒකයි කිව්වේ මේක හරිම ලේසි කියලා programming කියන මොකද මේවයි ගොඩාක් ක්‍රියාකාරකම් නැහැ. ගොඩාක් වැඩ නැහැ. අපිට මේ මූලික වැඩ තුන තේරුම් ගන්න පුළුවන් වුණොත් අපිට පුළුවන් වුණොත් මේ මූලික වැඩ තුන තේරුම් ගන්න අපිට ඕනමක් කරන්න පුළුවන්. The problem is how can we understand these basic 3 structures? මේ මූලික ආකෘති තුන අතර විවිධාකාරයේ ක්‍රියාකාරකම් තියෙනවා. We have to understand different activities with these structures. මේ මූලික ක්‍රියාකාරකම් එක්ක අපිට දැනගන්න. ඒ සබාන ක්‍රියාකාරකම් තුන මොනවද කියලා. මේකත් නෝට් එකෙන් ලියා ගන්න ඕනේ. මේක නෝට් එකෙන් දැන් ලියා ගන්න ඕනේ නැහැ. නෝට් එකේ තියෙන ওই ටික. First one is sequence. Anukrama. Sequence. What is meant by sequence? It flows from top to bottom, one after the other. Or bottom to top, one after the other. Or left to right, one after the other. Right to left, one after the other. Anukrama කියන්නේ මොකද්ද? එකක් පස්සේ එකක් සිද්ධ වෙනවා. එක්කෝ ඉහළ සිට පහළට, නැත්නම් පහළ සිට ඉහළට, නැත්නම් වමේ සිට දකුණට, නැත්නම් දකුණේ සිට වමට. හැබැයි අනිවාර්යයෙන්ම මොකද පියවර එක පස්සේ දිගට යනවා. එහෙම ගමන් කරන්නේ නැහැ. දිගට යනවා.
මම සරලව කියන්නේ මේක අර පඩිපෙළියක් නගිනවා වගේ පඩිපෙළියක් බහිනවා වගේ නේද සාමාන්‍යයෙන් පඩිපෙළ බහි දිගට පඩිපෙළ බහිනවා නගිනවනේ මැද්දෙන් එහෙම පැනලා යන්නේ නැහැ නේද එහෙම කරන්න බෑනේ නැත්නම් අපි කරන්නේ ඉස්කෝලේ ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ ඔය ඔයගොල්ලෝ ශ්‍රේණියට උඩට යන්නේ පළවෙනි ශ්‍රේණිය දෙවෙනි ශ්‍රේණිය උඩට යන්නේ ඔයගොල්ලෝ ඔන්නදත් යනවනේ උඩටනේ that is normally the sequence අපි අනුපිළිවෙලින් පන්තියෙන් පන්තිය ඉහළට යනවා ඔන්න ඒක අපි කියන්නේ sequence නැත්නම් අනුක්‍රමය කියලා it goes one after the other එකක් පස්සේ එකක් ක්‍රමානුකූලව ගමන් කරනවා ඉතින් සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑම් එකක් ගත්තොත් ඕනම ප්‍රෝග්‍රෑම් එක අනුක්‍රමය කියන එක තියෙනවා එහෙමද වැඩ කරන්න බෑ හරිද ඉතින් ඕනම ප්‍රෝග්‍රෑම් ස්ටාර්ට් එක තමයි යම්කිසි පොඩි හරි පියලා තියෙනවා ඊට පස්සේනේ ඒ නිසා අනුක්‍රමයක් හැම ප්‍රෝග්‍රෑම් එකකම තියෙනවා if you look at any kind of program you will have a sequence there යම් ආකාරයක අනුක්‍රමයක් තියෙනවා දෙවෙනි එක කොන්දේසිය you will have a condition will determine which path you are going කොන්දේසියක් තියෙනවා කොන්දේසිය තීරණය කරනවා තමන් මොන පාරටද යන්නේ කියලා මම දැන් සරල දෙයක් ඔය ඔයගොල්ලෝනේ සාමාන්‍ය පිළිම් පස්සේ උසස් පෙළ විෂයන් තෝරා ගන්නවානේ විෂය ගොඩක් තියෙනවානේ විෂය ධාරා ගොඩක් තියෙනවානේ science ද maths ද commerce ද art ද technology ද common subject කියලා ගොඩක් තියෙනවා you have different paths depend on the condition you evaluate the condition then select the path කොන්දේසිය අනුව අපි තෝරා ගන්නවා මොන පාරද යන්නේ කියලා so කොන්දේසිය කරනවා තමයි යන්නේ මොන පාරද තමන්ට යන්න මොන පාරද අපි නැත්තම් සරල උදාහරණයක් ගත්තොත් අපි නිකම්ම ගත්තොත් අපි සංඛ්‍යා දෙකක් ගත්තොත් මට මේ සංඛ්‍යා දෙකෙන් ලොකු එක හොයා ගන්න ඕනේ I have two numbers and to find out the larger out of this මට කියන්න සංඛ්‍යා දෙකකින් ලොකු එක හොයා ගන්න පුළුවන් ක්‍රමවේද ටිකක් අපි එක එකෙන් අහමු නේ ඒතකොට ලේසි මගේ ළඟ සංඛ්‍යා දෙකක් තියෙනවා මේ සංඛ්‍යා දෙකෙන් ලොකු සංඛ්‍යාව හොයා ගන්න ඕනේ මම කොහොමද සංඛ්‍යා දෙකෙන් ලොකු එක හොයාගන්නේ මට එක එකනා පොඩි පොඩි ක්‍රමවේදයක් කියන තමන් පාවිච්චි ක්‍රමේ ආදිත්‍ය how do you find the larger from two numbers I have two numbers with me and for the larger from these two numbers how do you do that තමන් මේක කොහොමද කරන්නේ ආදිත්‍ය කොහොමද මේක කරන්නේ කොහොමද කරන්නේ තමන්ට දුන්නොත් සංඛ්‍යා දෙකක් ලොකු එකක් තමන් කොහොමද සංසන්දනය කරලා හොයන්නේ කොහොමද ලොකු එක හොයන්නේ කොහොමද how do you find it ආදිත්‍ය පුළුවන් ක්‍රමයක් කියන්න සාලිත කොහොමද සංඛ්‍යා දෙකෙන් ලොකු එක හොයන්නේ COVID-19 දැක්කම තේරෙනවා මේක ලොකුයි කියලා කොහොමද අපි සාමාන්‍ය එක පරිගණකයට දෙන්න එපා දැන් ඒක කොහොමද පරිගණකයට දෙන්නේ සසඳලා බලන්න කියලා කියනවා එහෙනම් නේ කොහොමද සසඳන්නේ ඒකේ ප්‍රෝග්‍රෑම් ලැන්ග්වේජ් වලම තියනවා නේද ඔපරේටර් right හොඳයි අපි අහමු තව කෙනෙක්ගෙන් නේද සුපුන් how do you get this larger from these two numbers ෆ්ලෝ චාර්ට් එක කියන්න ඕනේ නෑ සාමාන්‍ය ජීවිතය කරන විදිය අපි නම්බර්ස් දෙක අරගෙන ඒකෙන් මොකද්ද larger than කියලා හොයනවා ඕගොල්ලෝ කියන සරලම උපකරණ තමයි මොකද්ද ඕගොල්ලෝ කියන්නේ සංඛ්‍යා දෙක සංසන්දනය කරන්න සංඛ්‍යා මොකක්ද ඔක්කොම ගන්න අපි කියමු සංඛ්‍යා දෙක AB එක තිබුණායි කියලා එන ඕගොල්ලෝ කියන්නේ මොකද්ද ඕගොල්ලෝ ලියන්න කියනවා මොකක්ද A විශාලද B කොහොම බලන්න කියනවා නැත්නම් බලන්න කියනවා A කුඩාද B කොහොම බලන්න කියනවා නේද ඕකනේ සොලියුෂන් එක හොඳයි මට කියන්න මේ සංඛ්‍යා දෙක සමානව ඔයගොල්ලෝ මොකද කියන්න වෙන්නේ දැන් මේ දෙක බැලුවා දෙක සමානයි එතකොට මේකෙන් ලැබෙන උත්තරේ මොකද වෙන්නේ අපි දෙකම 5 කියලා කියමුකෝ දෙකම 5 එතකොට මේකේ උත්තරේ වශයෙන් ලැබෙන්නේ yes කියන එකද no කියන එකද මෙහෙම ඇහුවොත් අපි මට ලැබෙන උත්තරේ මොකද yes ද no ද මේක ලැබෙන උත්තරේ මේ මම සංසන්දනය කරොත් 5 විශාලයි 5 නැත්තම් 5 කුඩායි 5 ඔහොම බැලුවොත් මට ලැබෙන උත්තරේ මොකද්ද yes ද no ද
පසින්දු ඉන්නවනේ ඔව් මට මොකද මේක ලැබෙන්නේ මේක ලැබෙන උත්තරේ මොකද්ද yes ද no ද true ද false ද ඔව්ද නැද්ද වැරදි කියලා වෙන්නයි නේ. ආ වැරදි කියන්නේ false වැරදි. කියන්නේ. ඒක වැරදි කිව්වොත් ලොකු සංඛ්‍යාව මොකක් කියලා කියයිද අපි සංසන්දනය කරානේ අපි මෙහෙම හැවුවොත් 6 විශාලද 5ට yes කියයි එනා කියයි 6 ලොකුයි මම මෙහෙම 5 විශාලද 6ට එයා no කියයි එහෙනම් එයාගේ 6 විශාලයි කියලා දැන් ප්‍රශ්නේ තියෙන්නේ මම මෙහෙම ගැහුවොත් කොන්දේසිය වැරදි කියන්නේ එයා මොනවා කියයිද එයා කියයි 5 ලොකුයි කියලා මේක ලොකුයි කියන්නේ එයා කියන්නේ දැන් මේ දීපු උත්තරේ හරිද වැරදිද පේනවද මේ කොන්දේසිය එසක් කෙනෙක් මට කියනවා ඔහොම කරන එක අසාධාරණයි මේ සංඛ්‍යා දෙක සංසන්දනය කරලා ලොකු මොකක්ද කියන එක අසාධාරණයි සංඛ්‍යා දෙක සමාන වුණොත් එයා සමානයි කියන්න ඕනනේ එයා සමානයි කියන්නේ එයා කියනවා මේක ලොකුයි කියලා ඉතින් දෙන්නේ මේක ලොකුද මේක ලොකු නෑනේ ඕක ලොකු නෑනේ ඕක ඔච්චර ලොකු එකක් නෙමෙයිනේ ඒක අරකමනේ සමානයිනේ ඉතින් එහෙම කියන්නේ නෑනේ මේකෙදී එහෙමනම් මෙහෙම සංසන්දනය කරන එක හරිද වැරදිද මේක වැරදිනේ මේක අසාර්ථකයිනේ දැන් ඔයගලන්ට පුළුවන්ද මේ සඳහා වෙන ක්‍රමයක් යෝජනා කරන්න now we want to suggest a different alternative solution for this මොකද පේනවද දැන් නේද දැන් මෙහෙම ගැහුවා නම් 6 විශාලයි 5 ඔව් එහෙනම් 6 විශාලයි 5 විශාලද 6ට නෑ නැති නිසා 6 විශාලයි දැන් උත්තරේ හරිනේ ප්‍රශ්නයක් නෑනේ හැම මම ගැහුවොත් 5 විශාලද 5ට මේක අසත්‍යයි කියනවා වැරදි කියනවා false කියනවා false කියපු ගමන් මේක තමයි ලොකු කියන්නේ එමෙ 5 ලොකුයි කියනවා හැබැයි ඇත්තටම ඔයගොල්ලෝ දන්නවා 5 5ට ලොකු නෑ 5 5ට සමානයි එහෙමනම් අපිට ලැබෙච්ච උත්තරේ විශ්වාස කරන්න බැරි එකක් එහෙමනම් ඕගලන්ට පුළුවන්ද දැන් මේ සඳහා වෙන සොලියුෂන් එකක් කියන්න පුළුවන්නේ සජෙස්ට් කරන්න විශාලයට සමාන හැරීම. විශාල සමානයි අය බලන්න එතකොට අපි ගහනවා මෙහෙම ගහනවා 6 විශාලයි සමානයි 5 එතකොට උත්තරේ කොහොමද නියස් කිව්වොත් උත්තරේ කොහොමද කියන්න වෙන්නේ උත්තරේ කියන්න වෙන්නේ දැන් මෙතන 6 විශාලයි කියන්න පුළුවන්ද දැන් ඔයගොල්ලෝ කියනවා ඔයගොල්ලෝ රෙකමන්ඩ් කරනවා මොකද කරන්න කියන්නේ ඔයගොල්ලෝ මෙහෙම ලියනවා 6 විශාලයි සමානයි 5 එහෙනම් කොන්දේ සත්‍ය වුණා 6 විශාලයි කිව්වා හරි 6 ලාර්ජ් කියලා කිව්වා මම දැන් මම මෙහෙම ලියුවාම 5 විශාලයි සමානයි 5 උත්තරේ මොකද යන්නේ මගේ උත්තරේ මොකද ලියන්න වෙන්නේ අපි මේකම අනුගමනය දන්නේ 5 ලාර්ජ් කියලා ලියන්න වෙන්නේ දැන් ඔයගොල්ලෝ විශාල සමාන නිසා මම මේක කියනවා 6 විශාලයෝ සමානයි කියලා කිව්වොත් හරි මෙතනට මේක හරියට මෙතන මේක වැරදිනේ පේනවනේ දැන් ප්‍රශ්නයක් තියෙනවනේ ගැටලුවක් තියෙනවනේ දැන් ප්‍රෝග්‍රෑමින් වල අපි නොතන හිතන්න ඕනේ අපිට ඔය ටික හිතා ගන්න පුළුවන් නම් ප්‍රෝග්‍රෑම් එක හදා ගන්න පුළුවන් අපි ගොඩක් දෙනෙකුට මෙන්න මේ ලොජිකල් තින්කින් එක හිතෙන්නේ නැහැ නොදන්න කම නෙමෙයි අපිට ඒක හිතෙන්නේ නැහැ මොකද අපි ඒක ප්‍රැක්ටිස් කරලා නැහැ we have not practiced that one so that we are not getting that answer we are not getting that answer we have the answer but we are not getting that because we are not trained to do that අපිට ඒ කාර්ය කරන්න හුරු නැති නිසා අපි ඒක කරලා නැති නිසා අපිට උත්තරේ ලැබෙන්නේ නැහැ ඒකයි ප්‍රශ්නෙක තියෙන්නේ හොඳයි මට තව කෙනෙක් සජෙස්ට් කරන්න එහෙනම් ඔයාලට තේරෙනවා මේක එච්චර සාර්ථක නැහැ කියලානේ එච්චර සාර්ථක නැහැ මේක ගැටලුවක් තියෙනවා එහෙනම් අපි මෙතනින් එහාට යන්න ඕනේ
හිතන්න තව කෙනෙකුට උත්තරයක් කියන්න බලන්න. සර් මේ දැන් A එකයි B එකයි ගන්නවා නම් ඔව්. A ඍණ B අරගෙන ඒක බිඳුවට වඩා විශාල නම් A විශාලයි කියන එකත් බිඳුවට වඩා කුඩා නම් B කියන එකත් බිඳුවට සමාන නම් ඒතොර else එකක් ඒක නෑ. අපි සංඛ්‍යා දෙක සමානයි කියලා අන්න අපි උත්තරේ ගත්තා. එක ක්‍රමයක් ඕක. මොකද්ද අපි කරන්නේ? A සහ B සංසන්දනය කරා A වලින් B අඩු කරා ගත්ත උත්තරේ. A වලින් B ගත්ත උත්තරේ. උත්තරේ බිඳුව නම් අපි කියනවා සංඛ්‍යා දෙක සමාන වෙනවා. ඉස්සරහට යන්නේ නැහැ. A වලින් B අඩු කරා උත්තරේ ගත්තා. උත්තරේ බිඳුව අපි කියනවා මේ දෙක සමානයි. සමානයි කියනවා. උත්තරේ දන නම් A විශාලයි කියනවා. උත්තරේ ඍණ නම් B විශාලයි කියනවා. උත්තර වඩා සාධාරණයි නේද? ඉස්සෙල්ල එක අසාධාරණයිනේ. ඉස්සෙල්ල ක්‍රම දෙකම අසාධාරණයිනේ. අර විශාලයි කුඩායි දැම්මත් විශාලයි සමානයි දැම්මත් කුඩායි සමානයි අසාර්ථකයි උත්තරේ. අසාධාරණයි උත්තරේ. උත්තරේ වැරද්දක් නෑ. හැබැයි මේක ඊට වඩා සාර්ථකයිනේ. ඉතින් අපිට මෙතනදී පොඩි ගණිත කර්මයක් වැඩි වෙනවා. මොකද A වලින් B අඩු කරලා උත්තරය ගන්නවා. අයි මේ උත්තරේ තමයි පරීක්ෂා කරලා බලන්නේ. හැබැයි අපිට ඕනේ වැඩේ කරන්නනේ හරියට. මම කිව්වේ තේකක් හදනකොට ක්‍රමවේදයක් තියෙනවනේ. දැන් ඔයගොල්ලෝ කිව්වනේ වතුරට සීනි දාලා තේ කොළ දාලා කිරිපිටි දාලා දිය කරලා ගත්තාම තේක හැදෙයි. නමුත් ඒක නිකන්නේ අවුල් වගේ තියෙයි කියලා. ඔයගොල්ලෝ කිව්වනේ ඒක හරියන්නේ නැහැ නේ වැඩේ කියලා. නේද? තේක හැදෙනවා. නමුත් ඒකේ ගැටලුවක් ඕගන්න දැනෙනවනේ. ගැටලුවක් තිය වගේ දැනෙනවනේ. ප්‍රශ්නයක් වගේ තියෙනවනේ අපිට. ඒක තමයි මේ කතා කරන්නේ. So you think always in different ways. හැමතිස්සෙම වෙනස් ආකාරයෙන් ගන්න. එතකොට අපිට වඩා සාර්ථක උත්තරයක් ගන්න පුළුවන්. ඉතින් අපි මේක ක්‍රියාත්මක විවිධ ක්‍රමවලට ක්‍රියාත්මක කරනවා. එකක් තමයි මේ ක්‍රමය. මොකද්ද මේ ක්‍රමේ? අපි පළවෙනි සංඛ්‍යාවෙන් දෙවෙනි සංඛ්‍යාව අඩු කරා උත්තරේ ගත්තා. උත්තරේ බැලුවා. උත්තරේ බිඳුව නම් කියනවා සංඛ්‍යා දෙක සමානයි. උත්තරේ ධන එකක් නම් කියනවා පළවෙනි සංඛ්‍යාව විශාලයි. උත්තරේ ඍණ නම් කියනවා දෙවෙනි සංඛ්‍යාව විශාලයි. අපිට මේක කරන්න තව ක්‍රම ගොඩක් තියෙනවා. අපි ඉස්සලා මේක කරනවා තමයි මෙහෙම දෙයක්. මම බලන ඉස්සලාම A සමානයි B ද බලනවා. A සමානයි B ද බලලා මේක සත්‍ය නම් කියන සංඛ්‍යා දෙක සමානයි. එහෙම නැත්තම් බලනවා A විශාලද B ද කියලා. තේරුණාද? දැන් මම මේකම තමයි කරේ. හැබැයි වෙනස් විදිහකට. ඒක තමයි මම කරේ වෙනස් විදිහකට. දැන් ඒතර මට මොකද වෙන්නේ? මට වාසියක් වෙන්නේ මේ ගණිත කර්මයේ කිරීමේ ක්‍රියාදාමය නැති වෙනවා මට. ඒක පහසුයිනේ. එක පියවරක් අඩු වෙනවනේ. නේද? එක පියවරක් අඩු වෙනවනේ. You can do that. හිතන්න වෙනස් විදියට. Think differently. Not the traditional way. මම ඔයාලා පන්තියේ මෙච්චර ගැඹුරට මේවා කියන්නේ නැහැ. නමුත් මම මෙතන මේවා කියනවා මොකද අපිට මේකේ යමක් කරගන්න අවශ්‍ය නිසා. වදස තේරුණානේ? පොඩිද තේරුණාද? අපි සාට යන්න ඉස්සෙල්ලා. තේරුණා නේද? හරි. අපි මේ කොන්දේසි ඉතා වැදගත්. මොකද කොන්දේසියෙන් තමයි තීරණය කරන්නේ අපි ඉස්සරහට යන්නේ මොන පැත්තෙන්ද කියලා. දකුණු පැත්තෙන්ද වම් පැත්තෙන්ද අපි තීරණය කරනවා. So always you have to know how to put a condition. අපි දැනන්න ඕනේ කොහොමද වැඩසටහනට කොන්දේසියක් එක් කරන්න කියන එක. ඉතින් වැඩසටහන තුළ කොන්දේසියක් තියෙනව නැති වෙන්නත් පුළුවන්. සමහරට ඔය ගලානේ වැඩසටහන තියෙනවනේ. ඒත් ඒවයි අපිට කොන්දේසියක් අවශ්‍ය වෙන්නේ නැහැ. That's the first thing you should. Then we go to the third one. තුන්වෙනි ආකෘතිය. Iteration or repetition or the looping. පුනර්කරණය. මොකද්ද පුනර්කරණය කියන්නේ? සරලව කිව්වොත් පුනර්කරණය කියන්නේ මොකද්ද? යම් ක්‍රියාදාමයක්, යම් ක්‍රියාවලියක්, යම් ක්‍රියාකාරකමක් නැවත සිද්ධ වෙන එක. What is simply the repetition means, iteration means, or the looping means something will happen again and again. Something happen again and again.
යම් කිසි දෙයක් නැව සිද්ධ වෙනවා. මේ සිද්ධ වෙනක නවතින්නේ කොතනද? ප්‍රශ්නේ ඒකනේ තියෙන්නේ. සමහර ක්‍රියාදාම නොකඩවා ගමන් කරනවා. ඉවරයක් නෑ වගේ තමයි පේන්නේ. අපි ගන්නකෝ මම කතා කර ලයිෆ් සයිකල් එක ජීවිතය ගැනනේ. ජීවිතය ගැන මොකද වෙන්නේ? ඉපදෙනවා, ජීවත් වෙනවා, මැරෙනවා. ආයසරයක් ඉපදෙනවා, ජීවත් වෙනවා, මැරෙනවා. මේක ලයිෆ් සයිකල් එකනේ. මේ සයිකල් කවදද නතර වෙනවා? කවදද මේක නතර වෙන්නේ? බුද්ධ ආගමේ ඉන්න කට්ටිය දන්නවා, බුද්ධ ආගමයි දන්නවා මේ නතර වෙනවද? අපිට නිවන් අවබෝධ වුණාම නේද? අපිට මේක නතර වෙනවා. So this cycle will stop when we understand something. නේද? අපි කියන මෙන්නේ නිවන අවබෝධ කරගන්න මේක නතර වෙනවා. එතකම මේ කරකලා යනවනේ. පුනර්කරණයත් එහෙමයි. පුනර්කරණය මොකද්ද? යම් ක්‍රියාවලියක්, යම් ක්‍රියාවක්, යම් වාර ගානක් සිද්ධ වෙනවා. මේ වාර ගාන තීරණය කරන කොන්දේසියක්. කොන්දේසියක් තීරණය කරනවා වාර කීයක් කරගෙනවද? එක වාරයක්ද? දෙවාරයක්ද? අනන්ත වාරයක්ද? එයා තීරණය කරනවා. So condition will determine when this will go stop. හරි? මේක කතා කරන්නේ. ඉවර වෙන්නේ කොතනද? නේද? දැන් කියන සසර තුර ගමන් කරනවායි කියලා. ඔව් සසර ගමන තමයි. එසේ ඇත්තටම අපි ෆෝගෑමින් ගැන කතා කරොත් ෆෝගෑමින් වල බුද්ධ ආගමේ ගොඩක් සංකල්ප තියෙනවා. ෆෝගෑම ඇතුලේ. අපිට නේද? අපිට ගොඩාක් සංකල්ප මේ ෆෝගෑම තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. So you do something iteratively. නැව සිද්ධනවා. නිසා පුනර්කරණය ඇතුලේ බොහෝ කොන්දේසියක් තියෙනවා. කොන්දේසි තීරණය කරනවා වට ගන්න කොච්චරද කියලා. නිසා පුනර්කරණය කරන්න අපිට අනිවාර්යෙන් කොන්දේසියක් තේරුම් ගත යුතුමයි. Okay. Now you know the basic structures in programming. ඕනම් program එකක් ගත්තොත් මෙන්න මේ තුන තමයි තියෙන්නේ. මීට එහා ගිය කිසිම සංකල්පයක් programming තුල නැහැ. කවුරු program හැදුවත් program එක කොච්චර පොඩි වුණත්, කොච්චර ලොකු වුණත්, කොච්චර සරල වුණත්, කොච්චර සංකීර්ණ වුණත් මෙච්චරයි තියෙන්නේ. If you look at any kind of program, all the program will have only these three structures. It may be a smaller one, it may be a huge one, it may be a simple one, it may be a very complex one. It will have only these structures. මේ තුනෙන් එහා කිසිම දෙයක් නැහැ. නිසා අපිට මේ තුන කරගන්න පුළුවන් නම් ඕනම ප්‍රෝග්‍රෑම් එකක් කරන්න පුළුවන්. මම මේකේ පටන් ගන්නද කිව්වේ මට නම් ප්‍රෝග්‍රෑමින් තමයි තියෙන ලේසිම විෂය කොටස. අවාසනාවට ළමයන්ගෙන් 80ක් මේකට කැමති නැහැ. ළමයන්ගෙන් 90කට මේක උත්තර ලියවෙන්නේ නැහැ. හැම මගේ පන්තියේ හැමෝම උත්තර ලියනවා. මේක හරි විද්‍යාත්මක දෙයක් තියෙන්නේ. මේක හවුවෙච්ච ගමන් අපිට මේක ලස්සන ලියන්න පුළුවන්. ඉතින් අපි කොටස් තුනක් ඉගෙන ගන්නවා. එකක් ෆ්ලෝ chart අඳින්න, අන්තක pseudo code ලියන්න, ඊළඟට programming language එකක් පාවිච්චි කරලා මේකට coding ලියන්න. අපි මුල් වටේ කරන්නේ මොකද්ද? ෆ්ලෝ chart අඳිනවා, pseudo code ලියනවා. දෙවනි වටේ අපි Python පාවිච්චි කරලා සහ PHP පාවිච්චි කරලා මේවට තෝරගතන ප්‍රෝග්‍රෑම් වෙනවා. ඔක්කොටම ලියන්නේ නැහැ. හරිද? අපි උදාහරණ ගොඩක් කතා කරනවා. මේ උදාහරණ අතරින් තෝරගත්ත උදාහරණ වලට අපිට Python වලින් ප්‍රෝග්‍රෑම් ලියනවා, සමහරට PHP වලින් ලියනවා. සමහරට දෙකෙන්ම ලියනවා. තේරෙනවද? අපි ගොඩාක් ෆ්ලෝ chart කතා කරනවා, ගොඩාක් pseudo කතා කරනවා. ඕගොල්ලෝ ඔක්කොම ඕගොල්ලෝ අඳිනවා. මම 2යි 3යි අඳින්නේ. ඉතුරු ඔක්කොම ඕගොල්ලෝ අඳිනවා. ඉතින් මේක නැවතත් අඳින්න ඕනේ. ඕගොල්ලෝ අඳින්න මේක ඇත්තටම ෆිසිකල් ක්ලාස් එකෙන් ගොඩක් හොඳට කරන්න පුළුවන්. අපි දැන් අදහසක් දෙන නිසා අපි ඊළඟ දවසේ ෆිසිකල් ක්ලාස් එකේ මේක වැඩිපුර කතා කරනවා. තේරුණානේ? right. අපි ඉස්සරහට යන්න. අපි උදාහරණ ගන්න දැන්. ඊළඟ උදාහරණ ගන්නෙ නේද? ඉතින් මේ උදාහරණ ටික පොතේ තියෙනවා. දැන් උදාහරණ ටික ලියා ගන්න. ඊට අපි මේක කතා කරමු ඊට පස්සේ නේද? ලියාන උදාහරණේ සංඛ්‍යා දෙකක එකතුව මුද්‍රණය කිරීමට to print the total of two numbers. ඉතින් මම දැන් මේකේ flow chart එක අඳිනවා, pseudo code එක ලියනවා. පළවෙනි නිසා මම උදව් කරනවා. This is the first one. I am helping you to do. නේද? පළවෙනි නිසා මම උදව් කරනවා. ප්‍රශ්නේ මොකක්ද එනම් සංඛ්‍යා දෙක තුනක්. මේක විවිධාකාරයෙන් හිතනවා. මම ඉතින් ඒ නිසා flow chart 3ක් 4ක් අඳිනවා නේද? මේකට ඇතුළේ දෙයක් කරනවා මේකට විවිධාකාරයෙන්. අපි කියමු අපි සංඛ්‍යා දෙක දන්නවයි කියලා. We know the numbers. It is stored in the computer.
අපි සංඛ්‍යා දාන මේක කම්පියුටර් තැම්පත් කරලා තියෙනවා. අපි එහෙම හිතනවා. ඉතර බලනවා. ෆ්ලෝ chart අනිත් අපිට භාෂා දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඕනනම් සිංහලෙන් පුළුවන්, ඕන ඉංග්‍රීසියෙන් පුළුවන්, නැත්නම් දෙකෙන්ම දාන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වෙලාවට ෆ්ලෝ chart අන්තිම pseudo code ලියද්දී ඉංග්‍රීසි පාවිච්චි කරනවා. හැමං ඒ අතරේ සිංහලත් පාවිච්චි කරනවා. මොකද විශේෂයෙන්ම තියෙනවා පුංචි ආකෘති දෙක තුනක් සිංහලෙන් කරන්න බැරි. if කියන එක සිංහලෙන් ලියන්න බෑ. කොන්දේසිය වගේම loop වල මොනාර කරනවා වල තියෙන ආකෘති අපිට සිංහලෙන් ලියන්න බෑ. මම නිකන් වචන ගුවොත් do while කියන ඒවා, do until කියන ඒවා සිංහලෙන් ලියන්න බෑ. case කියන එක සිංහලෙන් ලියන්න බෑ කොන්දේසිය වල. ඒ නිසා මම ගොඩක් බර කරනවා ඉංග්‍රීසි පැත්තට. ඒකේ අදහස කියන්නේ ඉංග්‍රීසියෙන් විතරක් කරන්න පුළුවන් නෑ. flow chart pseudo code flow chart නම් 99%ක්ම සිංහලෙන් කරන්න පුළුවන්. pseudo code 90%ක්ම සිංහලෙන් කරන්න පුළුවන්. අර keyword දෙක තුන හැර. තේරුණානේ? ඒ නිසා පුංචි අපි flow chart දෙක තුනක් අඳිමු. ඔයගොල්ලෝ මේ මුල් දෙක තුන අඳින්න මගෙත් එක්ක ඊට පස්සේ ඔයගොල්ලෝ අඳිනවා. එහෙනම් පළවෙනි program මොකද්ද? to get the total of two numbers. සංගීත ගන්න. එහෙනම් මම ලියනවා අඳිනවා. ඉස්සලා මොකද කරන්නේ? ඉස්සලා බලන් ඉන්න. ස්ටාර්ට් කරන්න ඕනේ. ස්ටාර්ට් කරලා ප්‍රෝග්‍රෑම් එක. එහෙනම් මෙතන ලිව්වා ස්ටාර්ට් කියලා නැත්නම් ආරම්භය කියලා. ඔක ලියාගත්තා. ස්ටාර්ට් නැත්නම් ආරම්භය. ඉස්සලා බලන්න පස්සේ අපිට නැත්නම් ඉඩ ප්‍රශ්න බලපානවා. හරි. ඊට මට මේ සංඛ්‍යා දෙක මම දන්නවා ඒක හිතමුකෝ. එහෙනම් සංඛ්‍යා දෙක ආදේශ කරලා තියෙන්නේ. ඒ මම ආදේශ කරන සංඛ්‍යා දෙක දාන්නේ මොකද්ද? රෙක්ටැන්ගල් එක. මම සංඛ්‍යා දෙකනේ x සහ y කියලා මම කියන්නම්. මම කියන x සමානයි 5යි. x සමානයි 5යි. y සමානයි 10යි. මම ලිව්වා. මේක ආදේශ කිරීමක් නේ. මම ආදේශ කරනවා x වලට 5 y වලට 10. මෙන්න මේ x එකට අපි කියනවා variable එකක් කියලා. විචල්‍යයක් කියලා කියනවා. x a variable. මොකද්ද විචල්‍යයක් කියලා කියන්නේ? Variable is a memory location which used to store some data. විචල්‍යයක් කියලා කියන්නේ මතක ස්ථානයක් දත්ත තැන්පත්න භාවිතා කරන. විචල්‍යයක් කියලා කියන්නේ මතකයේ දත්ත තැන්පත් කරන ස්ථානයක්. අපි නිකන් සරලව ගත්තොත් කම්පියුටර් මතකයේ මෙහෙම තියෙනවා. ලොකු මතකයක් මේ තියෙන මේ වගේ මතකයක් තියෙනවා. මේ මතකය ඇතුලේ අපි වෙන් කරනවා x කියලා ඉඩක්. මේ x කියන ඉඩ. මෙන්න x කියන ඉඩ. මම වෙන් කරනවා y කියලා ඉඩක්. මෙන්න y කියන ඉඩ. මම ඊට තමයි මේ 5 කියන එක දාන්නේ. අපි දැන් කම්පියුටර් පැත්ත හිතුවොත් මේ කම්පියුටර් පැත්ත මම ඇදලා තියෙන්නේ. එයා හදාගත්ත x කියලා ඉඩක් එතන දැම්මා 5 කියන අගය. එයා හදාගත්ත y කියලා ඉඩක් දාගත්තා 10. මේ මතකයේ සිද්ධ වෙන දේ. So whenever I say x equal 5, y equal 10, it assign 5 to x, 10 to y. එයා ආදේශ කරනවා 5 කියන එක x කියන විචල්‍යයට 10 කියන y. අපි ඕන්ලා කිව්වොත් extend කියලා එයා කීයද අරන් එන්නේ? එයා අරන් එන්නේ 10. මම y tend කිව්වොත් එයා අරන් එන්නේ sorry x කිව්වොත් 5 අරන් එනවා y කිව්වොත් 10 අරන් එනවා. දැන් මයිලා ඉලක්කන්ද? මම යන තව ඉතියා ඉස්සරහට. මට ඕන නම් මේක දාන්න තිබ්බා rectangle දෙකක. process දෙක දාන්න තිබ්බා. ඕන නම් එකක දාන්න පුළුවන්. It doesn't matter you are putting into one process or two process. ඒක තමන්ගේ අවශ්‍යතාවය මත තමන්ට මේ දෙක ඕන නම් එක කොටුවක දාන්නත් තිබ්බා කොටු දෙකක දාන්නත් තිබ්බා. ඒක අඳින විදිය මං කිව්ව එකයි. සිරස සමාන වෙන්නේ කියලා මං කිව්වේ flow chart එකක්, pseudo code එකක් සහ DFD එකක්. ඇයි? හිතරේදී පොඩ වෙනස් වෙන්න පුළුවන් නේ. හොඳයි ඊළඟ පියවර. අපි දැන් මොකද කරන්න ඕනේ? එකතුව ගන්න ඕනේ. සමහරවිට ඇරෝ එකක් දාන්නේ. මේ ඇරෝ එකක්. හොඳ ඇරෝ එක පාවිච්චි කරලා හොඳ ඇරෝ එකක් අඳින්න ඕනේ නේ. හොඳ ඇරෝ එකක්. මෙතන ආයෙනම් තව ඊළඟ පියවර ඇරෝ එකක් දැම්මා. ඊළඟ මෙතන කරන්නේ මොකද? දැන් මේ සංඛ්‍යා දෙක එකතු කරන්න ඕනේ. ඒක වෙන එක දාන්න වෙන process එකක්. මොකද process වෙනස් නම් වෙන simple පාවිච්චි කරනවා. දැන් මෙතන දෙකම assignment නේ. දෙකම ආදේශ කිරීමක් නේ. ඒ නිසා එකකට දැම්මට කමක් නැහැ. ඉතින් දැන් කන්නේ ගණිත කර්මයක් නේ ගණිතයක් නේ කරන්නේ. ඒක අර කස්සේ ගහන්න එපා. If you have similar functions, put it into a single symbol. එකම කාර්ය නම් එක සලකුණ දැම්මට කමක් නැහැ. හැබැයි වෙනස් කාර්යයක් කරනවා නම් ඒක අර කස්සේ ගහන්න එපා. වෙනම දාන්න. දැන් මට මොකක්ද ඕනේ? එකතුව ගන්නනේ. මම කරන්නේ මොකද්ද? මතකේ හදා ගන්නවා තව ඒරියා එකක්. මොකද්ද? total කියලා. මේ මතකේ වෙන දේ. මම හදාගෙන variable එකක් total කියලා මම මෙතනට කියනවා එකතු කරන්න යාට මොනවද? එකතු කරන්න මොනවද? x එකයි y එකයි සමානයි x ධන y. එහෙනම් මෙතන මොකද වෙන්නේ? x එක ගන්නවා මෙන් y එක ගන්නවා මෙන් එයා එකතු කර ගන්නවා එකතු කරන් දානවා මෙතන කීයද? 15 කියන අගය. එහෙනම් මම දැන් ඕන වෙලාවක එන්න කිව්වොත්
x එකට එයාගේ එන්නේ කීයද 5 y එකට එන්න කිව්වොත් 10 total එකට එන්න කිව්වොත් 15 දැන් මම මෙතන print කරනවා මම print කරනවා මොකද්ද එකතු වඩා හොඳ නිකම්ම නිකම් 15 කියලා print කරන එකද නැත්නම් 5 ධන 10 සමානයි 15 කියලා print කරන එකද වඩා ලස්සන 15 කියලා නිකම් print කරොත් අපිට තේරෙන්නේ නැහැ නේ ඒ නිසා මම print කරනවා 5 ධන 10 සමානයි 15යි කියලා මම මේ print පදේ ලියනවා හොඳට බලන්න print පදේ ලියනවා print x කියන එක print කරන්න මම කමාවක් දානවා දැන් ධන ලකුණ එන්න ඕනි ධන ලකුණ එන්න ඕනි ඉතින් මම මේක දානවා මොනවාද මෙන්න මෙහෙම ඩබල් quotation ඇතුලේ කමාවක් දානවා මේ x කියන්නේ මොකද්ද get the variable value of x x වල විචල්්‍ය සඳහා ආදේශකට අගය ගන්න. ඔක තමයි අදහස. ඩබල් quotation දාපු ගමන් දුයිඩුකම දාපු ගමන් එයා තියෙන එක ඒ වගේම print කරනවා මතකයේ සොයා බැලීමක් කරන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් මම කිව්වා නම් print x කියන එක මෙන්න මේ වගේ ඩබල් quote ඇතුලේ මොකද වෙන්නේ? එයා print කරන්නේ x කියන අකුර. x වලට අදාළ අගය නෙමෙයි. හොඳට මතක තියාගන්න. If you put anything within double quotation, it prints as it is. ජමත් දැම්මොත් දුවිඩුකම ඇතුලේ එයා ඒ දේ ඒ වගේම print කරනවා මතකයේ සොයා බැලීමක් කරන්නේ නැහැ. එහෙනම් මම දැම්මා x, double quote ඇතුලේ ධන ලකුණ, y. එහෙනම් ආයසරයක් දැම්මා කමාවක් දැම්මා සමාන ලකුණ දැම්මා කමාවක් දැන් මෙන්න මොකද total කියලා. එහෙනම් මේක මම දානවා සිම්බල් එක මේ වගේ සමාන්තර ආශ්‍රයක් පැරලෝග්‍රෑම් එක. මම මේක ඇඳ නැති ඉස්සලානේ මට ඉඩ මදි වෙයි කියලා මම දන්නවනේ. එහෙනම් මම විතර ලිව්වා n කියලා. සමහර කට්ටිය n වෙනුවට stop කියලා ලියනවා ගැටලුවක් නැහැ. මම ලියන්නේ n කියලා. මම n කියලා තමයි හැමෝම ලියන්නේ. එහෙනම් ආරම්භය start x සමානයි 5 y සමානයි 10 විතර total සමානයි x ධන y. සිංහලෙන් ලියන අයට මෙතන යන්න පුළුවන් xy එහෙම තියෙනවා මෙතන total වෙනුවට ලියත හැකි එකතුව කියලා. කිසි ප්‍රශ්න නැහැ එකතුව. මෙතන print වෙනුවට මුද්‍රණය. ඕල දැන් දන්නවා print පදයේ වෙනුවට output ලියන්න පුළුවන්, display ලියන්න පුළුවන්, show ලියන්න පුළුවන්, write ලියන්න පුළුවන්. මොන අලුවත් කමක් නැහැ. සිංහලෙන් නම් මුද්‍රණය කරන්න, පෙන්වන්න, දර්ශනය කරන්න, ලියන්න මොන අලුවත් කමක්. තේරුණාද? වඩාත් ප්‍රසිද්ධ print කියන පදේ, මුද්‍රණය කියන පදේ. එහෙම නැත්නම් output කියන පදේ. ප්‍රධාන. ඒ දෙක ගොඩක් ප්‍රසිද්ධයි. Pascal වැඩ කරන කෙනෙක් ලිව්වොත් මේක ලියන write කියලා. මොකද Pascal වල write තමයි output පදේ. general programming කරන කෙනා output කියලා ලියන්නේ. එයා print ලියන්නෙත් නෑ. general programming. ඇයි? එයා programming language එක දන්නේ නෑනේ. ඉතින් ගොඩාක් programming language තියෙන print කියන පදේ. ඒ නිසා අපි පුරුදුලා දෙනවා print කියන පදේ ලියන්න. ඒක අනිවාර්ය නෑ. print කිව්වත් කමක් නෑ, show කිව්වත් කමක් නෑ, display කිව්වත් කමක් නෑ, output කිව්වත් කමක් නෑ. ඕන එකක් පාවිච්චි කරන්න. සමාන වචනනේ. කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි ගොඩාක් පුරුදු වෙනවා මොකටද? print වල අපි පුරුදු නිසා. නැත්නම් output කියන පදේ. ඒක ගොඩාක් වචන ඒ දෙක. අන්ත වචන බොහොම අඩුයි. එහෙනම් දැන් තේරුණාද මේක? හොඳයි අපි එහෙනම් ඇඳගමු මේ පළවෙනි flow chart එක. ඇඳ ගන්නකො මේක. අන්දින අතරේ ප්‍රශ්න මොකක්ද හිතනවා නම් අහන්න. ඉතින් අපිට ඔක සිංහලෙන් ලියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ලියන්න පුළුවන්. සිංහල මාධ්‍ය කට්ටිය භාෂා දෙකෙන්ම ලියා ගන්න එක වඩා හොඳයි කියලා මම හිතනවා මුල් අවස්ථාවේදී. start ආරම්භය x සමානයි 5යි y සමානයි 10යි ඊළඟ කවන්නේ total සමාන x ධන y ඒ ඇති. ඒක ලියන්න බෑ එකතු කරලා ලියන්න යන්න එපා. එහෙම අවශ්‍යතාවයක් නැහැ. සර් x equal 5 y equal 10 එක මොනවාද input එකක් විදිහට දාන්න බැරිද? කියන්නේ parallelogram එකක් ඇතුළේ නෙමෙයි දාන්න ඕනේ. අපි දැන් හිතුවා x එකට 5 ආදේශ කරලම තියෙනවයි කියලා. අපි පිටින් දෙන්නේ නැහැ. අපේ සිස්ටම් එකේම තියෙනවා. අපි කියමු ළමයේ ලකුණු කියලා. ලකුණු දීලාම තියෙන්නේ නේ. එන්ටර් කරන්න ඕනේ නැහැ පිටින්. ලකුණු ටික තියෙනවා.
අපි ඊළඟ ෆෝගම් හදනම වෙනස් කළා. ඊළඟම හදනවා. මම දැන් ඔක ඇඳගත්තාම මම අහන්නම් මේකේ ප්‍රශ්නේ. එතකොට ඔයාලට උත්තරේ හම්බ වෙනවා ඔකට. සර් වේරියබල් ඩික්ලෙයාර් කරන්න ඕනේ නැද්ද? ෆ්ලෝ chart එක අපි අදින්නේ සරල ජීවිතයට. ඒකේ විචල්යන් හඳුනා දීමේ අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට අපි ඉගෙන ගන්නේ Python කියන programming language එක. Python programming language එකේ variable declare කිරීමේ අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. හැබැයි පාවිච්චි Java කියන එක, අපි පාවිච්චි C කියන language එක, අපි පාවිච්චි Pascal කියන language එක අපි program එකේ පාවිච්චි variable මුලින් හඳුනා දිය යුතුමයි. If you are using Pascal or Java or C language, we must define the variable at the beginning of the program before we use them. But in Python, we don't want to define variables in advance. We are drawing the flowchart for general programming. අපි flowchart අන්නේ සරල කතාවට සාමාන්‍ය ජීවිතේ. ඒතර ඒකෙදී විචලන හඳුනා දීමේ අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. අපි මේක හදන්නේ Pascal වලට නම් ඔව්. අපුතේ ඩික්ලෙයාර් කරලා කමක් නැහැ නේ. මම අද මේ පේපර් කියන ඩික්ලෙයාර් කරා. ඒක ගැටලුවක් නැහැ. ඩික්ලෙයාර් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. මොකද flowchart අන්නේ සාමාන්‍ය ජීවිතේටනේ. So programming language එක න වෙනස් කරගන්න ඕනේ ඒක. එයාට උදේ වෙනස් කරගන්න ඕනේ. හඳුනන ප්‍රශ්නයක් නැහැ. ඒකේ අවශ්‍යතාවයක් නැහැ. හේතුව අපි Pascal කරන අනිවාර්යෙන් define කරන්න ඕනේ. හැබැයි Python වල define කිරීමේ අවශ්‍යතාවය define කරන්නේ නැහැ. ඒසයි කරන්නේ නැහැ. අපි flowchart එකේ සාමාන්‍ය ජීවිතේ. ඒ නිසා එතකොට ඒකෙදි විචල්යන් හඳුනා දීමේ අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. මේක හරිද? අපි දැන් මේක pseudo code එක ලියනවා. මේ flow එක pseudo code එක ලියනවා. pseudo code කියන්නේ මොකද්ද? program එකේ පෙර මිනිස් භාෂාවෙන් ලියනවා. හරි? ඉතින් අපි මේක පිළිවෙලට ඉගෙන ගන්නවා. ඉතා වැදගත් විදිහට. හරිද? හොඳින් මතක තියාගන්න මම දකින flow chart විභාගයේ flow chart පව වැරදි. මම එතනට ආපම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒක වැරදි. හරි? මොකද එහෙම flow chart එකෙන් දාම ඒකට pseudo code ලියන්න බෑ. ඒකට program ලියන්න බෑ. ඒකයි මම කියන්නේ. අපි මේ flow chart එක තමයි පරිදි වැඩසටහනක් බවට. වැඩසටහන කරන්න බෑ අපිට මොකද මේ ආකෘතියේ වැරද්දක් තියෙනවා. ඒ නිසා අපිට අපි දැන් මේ pseudo code එක ලියනවා. pseudo කියන්නේ මොකද්ද? මේ පියවර ටික මිනිස් භාෂාවෙන් ලියනවා. අය මුලින්ම ලියනවා start කියලා. මෙතන start කියලා ලියනවා. සිංහල ලියනවා ආරම්භ කියලා ලියනවා. start ආරම්භ කියලා ලියනවා. සාමාන්‍ය ස්ටාර්ට් කරලා පස්සේ අපි ලියන ඔක්කොම දේවල් පොඩ්ඩක් ඇතුළට තල්ලු කරනවා. අපිට ඉන්ඩෙන්ට් කරනවා කියන අනුචේදනය කරනවා. සහ පටන් ගන්න මෙන්න මේ හරියෙන්. අකුරු 3 4 අතුලකට දාලා පටන් ගන්න. මේ හරියෙන් පටන් ගන්නවා. ලියනවා x සමානයි 5යි. ඒක සම්ප්‍රදායක්. නීතියක් නෙමෙයි සම්ප්‍රදායක්. ඒක ඉතින් ලියන එක වඩා හොඳයි. අපිට මේ කියලා ලියන්න තිබ්බා. හැබැයි එහෙම කරන්නේ නැහැ. එහෙම කරන්නේ නැහැ. හරිද? අපි පොඩ්ඩක් ඇතුළට තල්ලු කරලා ඒක ඔක්කොම කියලා ලියනවා. ඒක තමයි අපි කියන structured programming technology කියලා. ව්‍යුහගත වැඩසටහන් සකස් කිරීමේ ක්‍රමවේදය ඒකයි. අපි හැමතිස්සෙම start කරන පොඩ අතුරු තලක කියලා ලියනවා. ඊපස්සේ ඊළඟ පදේ total සමානයි x ධන y. ඉතින් print පදේ print කියලා අර ඔක්කොම ටික මේ ටික මෙහෙම ලියනවා. මොකද වෙනසක් නැහැ. මේ ටික එහෙම ලියනවා. ඉවර කරන්න ඕනේ. මේ start එක කෙලිම ලියනවා n කියලා. සමහරක් අය n වෙනකොට stop කියලා ලියනවා. කිසි ගැටලුවක් නැහැ. තමන් පුරුදු වෙච්ච විදිය stop කිව්වත් කම නැහැ n කිව්වත් කම නැහැ. මම පෞද්ගලිකව stop පදේ පාවිච්චි කරන්නේ නැහැ. මම පාවිච්චි n කියන පදේ දැන් Pascal පුරුදු කට්ටිය තිතකුත් තියෙනවා. flow chart එකේ pseudo code තිතක් තිබෙන අවශ්‍යතාවයක් නැහැ. අවශ්‍යතාවයක් නැහැ. තිබ්බයි කියලා ඉතින් ලොකු වැරද්දක් වශයෙන් දකින්නේ නැහැ. ඔන්න ඔච්චරයි pseudo code එක. මෙතන flow ජම pseudo code එක. දෙක ළඟ ළඟ ලියා ගත්තොත් හරි ලේසි අපිට තේරුම් ගන්න පුළුවන්. CR පදතුන වඩා ලේසි වැඩි. අපිට ළඟ ළඟ තියා ගන්න පුළුවන්. තේරෙනවද? සිංහල ලියනවා නම් සිංහල මීඩියම් අය මේ ඉංග්‍රීසි වලින්ම කරලා ලිව්වට අවුලක් නැහැ. දැන් නම් ප්‍රශ්නයක් නැහැ. ඉස්සර නම් එහෙම පොඩි ප්‍රශ්නයක් තිබ්බා. දැන් එහෙම ලොකු ගැටලුවක් නැහැ. හැබැයි ඔයාලට විභාග ප්‍රශ්න පත්‍රයේ හම්බ වෙන්නේ නැහැ නම් මේ ඔක්කොම සිංහලෙන්.
විභාග ප්‍රශ්න පත්‍රයේ ෆ්ලෝ chart ඔක්කොම සිංහලෙන් ලියනවා. pseudo code keyword කීපයක් කරන්නේ ඔක්කොම සිංහලෙන් ලියනවා. keywords ඉංග්‍රීසියෙන් අන්ත සිංහලෙන් ලියනවා. දැන් print කියලා ලියන්නේ ප්‍රතිදානය කියලා නැත්නම් මුද්‍රණය කියලා. past papers දැක්කොත් ඔයගොල්ලන්ට පෙනෙයි. එහෙම ලියන්නේ. අතන start එක ආරම්භ කියලා ලියනවා. දැන් end කියලා ලියනවා. මොකද මම කියන keyword කීපයක් කරන්නේ ඔක්කොම ලියන්න පුළුවන් ඇත්තෙම. if එක ලියන්න බෑ, අර while එක ලියන්න බෑ, ඒවා ලියන්න බෑ. case එක අන්ත ඔක්කොම ලියන්න පුළුවන්. ඔක්කොම ලියන්න පැත්තෙම. if එක try කරේ එක වචන දාන්න ඒකත් ගැලපුන්නේ නැහැ වචන. if එකට වචන ගැලපුන්නේ. ඒ නිසා ඒක එහෙම ඉංග්‍රීසියෙම තියෙන තීරණය කරා. පස්සේ කල කවුරුරේ හොයාගනි මොන හරි වචනයක්. දැන්ට නැහැ. ඉතින් භාෂා දෙකෙන්ම ලියන්නේ සිංහල මාධ්‍ය කටට වඩා ලේසි පුරුදු වෙනෝනේ. ඉංග්‍රීසි විතර ලියුත් කමක් නැද්ද? දැන් ස්ටාර්ට් එක ඇත්තටම පේපර් එකට ගියාම ආරම්භයේ ලිය වෙන්නේ නැහැ ඒකයි. ආව කමක් නැහැ. ලොකු ප්‍රශ්නයක් නැහැ. ඒක ලොකුට බලන්නේ නැහැ දැන්. හරි? ඒක ලොකුට බලන්නේ නැහැ දැන්. එක්තරා කාලයක ඕලෙලු භාගේ බැලුවා. දැන් බලන්නේ නැහැ. මොකද එක එක කටට එක එක පිස්සු තියෙනවනේ. ඒක නිසා ඉතින් එක එක කිව්වා දැන් නම් ඒ වෙච්චර ගණන් ගන්න නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ ගුරුවරුන්ගේ 90කට සිංහල බෑ. හරිද? ඒක නිසා ඉතින් මේ පොඩි ගැටලුවක් තියෙනවා. මොකද IT දැන්ට උගන්වන ගුරුවරු 90%ක්ම ඉන්නේ ඉංග්‍රීසි ඉගෙන ගත්ත ගුරුවරු. ඒගොල්ලන්ට ඉතින් සිංහල වචන වල ගැටලුවක් තියෙනවා. ඒගොල්ලෝ ඉංග්‍රීසි මාධ්‍ය ඉගෙන ගත්ත කට්ටිය ගුරුවරු දැන්ට ඉන්න ඔක්කොම අල්ලා. දැන් සමහර ඒගොල්ලෝ ඉංග්‍රීසි උගන්වන්න අමාරුයි. but ඒගොල්ලෝ ඉංග්‍රීසි මාධ්‍ය ඉගෙන ගත්ත කට්ටිය ICT විෂය. මේක තේරුණානේ? මේකේ මොන හරි ප්‍රශ්න මොන හරි තියෙනවද අහන්න දැනගන්න දෙයක්? මේ සරල මේක. පියුමි, ඇන්ජලිනා, පසින්දු මේක තේරුණාද? මොන හරි දෙයක් අහගන්න දැනගන්න විශේෂ දෙයක් තියෙනවද? මොකද මම කිව්වට මේක ලේසි කියලා ඔයගොල්ලන්ට තේරුණා නැත්නම් වැඩක් නැහැ නේද? මට ලේසි. නමුත් ඔයගොල්ලන්ට දෙපැයි මේක තේරෙන්නේ. ස්ටාර්ට් කියලා ලියනවා කැපිටල් වලින්ම ලියන්න ඕනේ කියලා නැහැනේ. එහෙම නීතියක් නැහැ. අක්ෂර වින්‍යාස නීතියක් නැහැ ෆ්ලෝ chart pseudo code වල. නීතිය තියෙන්නේ programming language එකේ. programming language එකේ නීති තියෙනවා. ඒවයි නීති. මේ නීති නෑ. මේක උඩදී සම්ප්‍රදායන් තියෙනවා. traditions. ඒවා follow කරන්න විතරයි ඕනේ. ඒවා කරනකොට කමක් නැහැ. programming language you have rules, regulations. ඒවා කඩන්න බෑ. නීතිසාර ඒවා කඩන්න බෑ. සම්ප්‍රදායන් නේ වෙච්ච ප්‍රශ්නයක් නෑ. දැන් අපි සරලව කියන්නේ දැන් start වචන ලියද්දී S අකුර කැපිටල් වලින් පටන් ඒකට සිම්පල් එහෙම සම්ප්‍රදායකනේ සාමාන්‍ය. ඒක ප්‍රශ්නයක් නෑ නේ start සම්පූර්ණ සිම්පල් ලිව්වත්. කැපිටල් වල ලොකු ප්‍රශ්නයක් නෑ ඒක. හැබැයි අපේ රටෙන් අපි පොදුවේ ලියද්දී නේද? අපි start වචන ලියද්දී පළවෙනි අකුර කැපිටල් ඒකට සිම්පල් ඒක අපි කරන සාමාන්‍ය වැඩක් නේ. ඉතින් එහෙම නොකරයි කියලා ඒක අර ලොකු මේ නීතිමය බැඳීමක් නෑ. දැන් අපි කියන්නේ සිංහල අවුරුද්ද ළඟ එනවනේ නේද? අර නැකතට ලිපගිලිමනවද්ද අර ඇඳුමක් පාටක් කියනවනේ. ඒක අනිවාර්ය ලක්ෂණයක් නෙමෙයිනේ. ඒක කරන එක හොඳයි. එහෙමනේ එක එක අවුරුදු එක එක පාට කියන්නේ මේ ඇඳුම අඳින මේ පාට අඳින කියලා නේද? ඉතින් සමහරට අපිට ඒ ඇඳුම එහෙම පාට ගන්න බෑනේ සමහර විට. එහෙම ප්‍රශ්න තියෙනවනේ. ඒක සම්ප්‍රදායක් නේ අපි කරන. නීතියක් නෙමෙයිනේ. හරි. right. මේක තේරෙනවනේ දැන්? හොඳයි. හිතන්න මම මේ ප්‍රෝග්‍රෑම් එක 10 පාරක් ක්‍රියාත්මක කරනවා. මම මේක 10 පාරක් ක්‍රියාත්මක කරනවා. මට මොකද වෙන්නේ? එකම උත්තරේ ලැබෙන්නේ නේ. මොකද මම සංඛ්‍යා දෙක මේ ප්‍රෝග්‍රෑම් එකට දැම්මා. it is inside the program. අපිට hard code වැඩසටහන තුනම තියෙනවා. ඒ නිසා මේක 100 පාරක් රන් කරත් මට ලැබෙන්නේ එකම උත්තරේ. ඒතර මේ වැඩසටහනෙන් ලොකු ප්‍රයෝජනයක් නැහැ. එහෙනම් මම මොකද කරන්න ඕනේ? මට පුළුවන් නම් මේ වැඩසටහන රන් කරන වාරයක් පාසා වෙනස් ආකාරයේ සංඛ්‍යා දෙකක් එකතුව ගන්න. වඩා හොඳයිනේ. දැන් මම මේක නිකම් විවෘත ප්‍රශ්නයක් දුන්නේ. මම කිව්වේ සංඛ්‍යා දෙක එකතුව. ටොපෙටට මම කිව්වේ නෑ සංඛ්‍යා දෙක ඇතුල් කරනවද සංඛ්‍යා දෙක වර්ෂණ තියනවද කියලා. පේනවනේ කට්ටකමට මම මේක දෙන්නේ. මම කිව්වා නම් to input two numbers and to get the total කියලා කතාව වෙනස්. සංඛ්‍යා දෙකක් ඇතුළත් කර එකතු කරන කතාව වෙනස්. මම එහෙම කිව්වේ නෑ. ඒතර වැඩසටහන හදන කෙනාට මම නිදහස දුන්නා තමන් හිතලා ගන්න. හොඳයි ඔයගොල්ලෝ දන්නවා දැන් මේක වැඩක් නෑ. ලොකු ප්‍රයෝජනයක් නෑනේ මේකනේ. ප්‍රයෝජනේ අඩුයිනේ මේකේ.
නිසා මම මේක වෙනස් කරනවා. එහෙනම් මොකද කරන්න ඕනේ? මේ සංඛ්‍යා දෙක මෙතන තියනවා වෙනුවට මම දාන මොකද්ද? සංඛ්‍යා දෙක ඇතුල් කරන්න දානවා. එතන මෙතන සංඛ්‍යා 16 වෙනවා මොකද දාන්නේ? මෙතන දාන මොකද්ද? සංඛ්‍යා දෙක ඇතුල් කරන්නේ. මම මෙතන ලියනවා මොකද්ද? ඉන්පුට් කියලා එකක්. එහෙනම් මේක මම වෙනුවට දානවා මොකද්ද? ඉන්පුට් x, y. එහෙම නැත්නම් input x input y දෙකක් දාන්න පුළුවන්. දෙකම එකට දාන්න පුළුවන්. තමන්ගේ අවශ්‍යතාවය මත input x input y කියලා පද දෙකක් දාන්න පුළුවන් එකම box එකේ. නැත්නම් මට box දෙකක් දාන්න පුළුවන්. නැත්නම් මට කවුද කරන්නේ? මේක දාන්නේ මොකද්ද? අර parallelogram එකේ. මේක දාන්න බෑනේ rectangle එකනේ. මේක ආචාර්ය මේක ඇවිල්ලා input එකක් නිසා මේක දාන්නේ මොකද්ද? අර සමාන්තර රසල තුරු. එතන මෙතන ලියනවා අපි මොලියන්නේ input x, y. අර මම මුලින් කිව්වා වගේ තමන්ගේ අවශ්‍යතාවය මත තමන්ට එකයි input box එක දාන්න පුළුවන්. නැත්නම් input box දෙකක දාන්න පුළුවන්. නැත්නම් input x input y කියලා එක input box එකක් තුල statement පෙළ දෙකක් ලියන්න පුළුවන්. දැන් බලන්න ප්‍රෝග්‍රෑම් එකේ ලොකු වෙනසක් කරලා පුංචි වෙනසයි කරේ. මේ පුංචි වෙනස නිසා ප්‍රෝග්‍රෑම් එකේ අවුට්පුට් එකට ලොකු වෙනසක් සිද්ධ වෙනවා. මොකක්ද වෙනස? මම මේක පළවෙනි පාර රන් කරොත් එයා කියනවා මට ඉලක්කම් දෙකක් දෙන්න. ඒ ඉලක්කම් දෙක එකතු වෙනවා. තව පාර රන් කරොත් එයා කියනවා මට ආයි ඉලක්කම් දෙකක් දෙන්න. දැන් මොකද වෙන්නේ? මේ මතකේ ගැන බැලුවොත් මතකයේ තියෙන මොකද්ද? මේවා හිස්ව තියෙන්නේ. මේවා දත්ත නැහැ. රන් කරද්දී x වලට අගයක් ගන්නවා, ගන්නගේ මෙතන දා ගන්නවා. දාලා තියා ගන්නවා. y එකට දත්තයක් ගන්නවා, අගය තියා ගන්නවා, එකතු කරලා තියා ගන්නවා, එකතුව print කරනවා. ඊළඟ පාර රන් වෙද්දී x වලට අලුත් අගයක් දාපුවම මේ තියෙන අගය මකලා අලුත් අගය මෙවුනවා. ඒකයි මෙතන විචල්‍යයන් කියලා කිව්වේ. විචල්‍ය වෙනස් වෙනවා. When run the first time, it get a value for x, storing here. Get a value for y, storing here. Calculate the total and keep it here and print there. When you run the second time, again x and y are empty because it doesn't have value assigned by the program. It is asking a value from the user. So user has to enter a value. When you say enter a value, it comes and store it here. Keep it temporary until you get a new value. මේ දත්තය තව දත්තයක් ගන්න තෙක් తాවකාලිකව තැම්පත්ලා තියා ගන්නවා. එහෙනම් මම මේක 10 පාර රන් කරොත් මොකද වෙන්නේ? මට මේකෙදි සංඛ්‍යා දෙක 10 පාරක් අරන් එකතු print කරන්න පුළුවන්. වෙන සංඛ්‍යා. තේරුණාද දැන්? එහෙමනම් දැන් අලුත් එකක් අඳ ගන්න දෙවනි ආකාරය කියලා මේ box එක අයින් කළා නම් මොකක්ද දාන්නේ? input box එකක්. මේ දෙක අයින් කළා input xy කියලා. ඒක දෙක සමානයි. ඕගොල්ලෝ අලුතෙන් අඳින්න නේද? මම ඒ කපලා කොල්ල දාන්න එපා. ඕගොල්ලෝ අලුතෙන් අඳින්න. ඉතින් මම මේක මෙහෙම කරේ ඕගොල්ලෝ මේක තේරුම් ගන්න අවශ්‍ය නිසා. පුළුවන් දැන් කරන්න. right. එහෙනම් start කරා නේද? input කරා. total එක හැදුවා. print කරා. හොඳයි. අද ගන්න මම ටක තනියම එනවා. Okay, we go for second example. This is a B. We go for B. Now you can draw yourself. සංඛ්‍යා පහක් ඇතුළත් කර ඒවායේ සාමාන්‍ය මුද්‍රණය කිරීමට. To input 5 numbers and print the average of them. පුළුවන් කරගන්න. සංඛ්‍යා පහක් ඇතුළත් කළා ඒ සංඛ්‍යා පහේ average එක හොයන්නයි ඕනේ. මම මේක තුනක් විතර දෙන්නම් ඔක් කරන්න. So now what we can do that one. මේ අපිට මේක සරලව කරන්න පුළුවන්. අපි පටන් ගන්නවා start එකෙන්. අපි දානවා මෙතනට start. මෙතන අපි ළඟ පියවර. අපි ගන්න මොකද්ද input කරන්න ඕනේ සංඛ්‍යා පහක්. What we can do, we can put 5 input boxes or put a single input box. අපි දැන් ආදිත කිව්වා වගේ අපි input කියනවානේ. input හොඳම දේ මොකද්ද? n1, n2, n5 දක්වා දානවා. ඊළඟ පියවර පියුමි මොකක්ද ඊළඟ පියවර කරන්නේ අපි? පියුමි අපි ඊළඟ පියවර කරන්නේ මොකක්ද?
මොකද්ද ඊළඟ පෙරේ කරන්නේ? දැන් ඔයගොල්ලෝ කරපු දේ මට කියන්න. මොකද්ම කරේ නැද්ද? ඇන්ද නැද්ද? ඇන්ද නේද? ඔව් සර් මේ ඔව් මොකක්ද ඇන්දේ උතන? පසින්දු ඊළඟ පෙර මොකද්ද අපි කරේ? ඔයා කරපු දේ කියන්න. පසින්දු මොකද්ද ඊළඟ පියවර දෙක කරේ? මුත් කරේ නැද්ද? පසින්දු මොකද්ද කරේ ඊළඟ පියවරේදී? බාසුරු මොකද්ද කරේ ඊළඟ පියවරේ? ටෝටල් එක අරන් ඒක පහෙන් බෙදුවා. එකපාර ඇවරේජ් එක හදුවද නැත්නම් ටෝටල් එක වෙනම හදුවද? පියවර දෙකද තනි පියවරද කරේ? තනි පීවරේ. තනි පියවරේ. ඒතකොට ලිව්වේ කොහොමද මට ලියපු වාක්‍යය න ටෝටල් සමානයි ඇවරේජ් සමානයි. ඇවරේජ් සමානයි ටෝටල් කියලා ඒ වේරියබල්ස් පහ අරගෙන ඒක බෙදුවා පහෙන්. ඒ කියන්නේ ටෝටල් කියලා එතකොට වේරියබල් පහ ටෝටල් කරේ කොහොමද? දැන් ටෝටල් වේරියබල් එකක් නැහැ. නෑ ටෝටල් කියලා ටෝටල් සමානයි ඒ බ්‍රැකට් එක ඇතුලේ වේරියබල් පහ දැම්ම එකතු කරලා. ඊට පස්සේ ඒක ඩිවයිඩ් කරා පහෙන්. ඒ කියන්නේ තනි පියවර දෙක කරේ නැත්නම් පියවර දෙකද කරේ? තනි පීවර. ලිව්වේ ටෝටල් සමානයි කියලා නැත්නම් ඇවරේජ් සමානයි කියලාද? ඇවරේජ් ඉක්වල්. ඇවරේජ් ඉක්වල් ඊළඟ එක ඇවරේජ් ඉක්වල් නියුමරේටර් එකේ ටෝටල් ඉක්වල් එහෙම ලියන්න බෑ. වේරියබල් එහෙම ලියන්න බෑ. එහෙම ලියන්න බෑ. සමාන ලකුණු දෙකක් එන්න බෑ. සමාන ලකුණු දෙකක් තියෙනවා දැන් ඔක නේද? ඇවරේජ් සමානයි ටෝටල් සමානයි දෙකක් තියෙනවා සමාන ලකුණු. ඔව් සර්. දෙකක් දෙන්න බෑනේ එක පෙළිය. එහෙම එන්න බෑ. පේනවද? මම මේක එහෙම එන්න බෑ. උතර බැරදි. සුපුරු කොහොමද? සර් ටෝටල් එකේ සමාන ලකුණු අයින් කරා. බෑ ඒත් බෑ. ඒත් බෑ. ඒතර ටෝටල් වචනේ දන්නේ නැහැ නියා. සුපුරු කොහොමද ලිව්වේ? ටෝටල් එක අරගෙන ඊට පස්සේ ඇවරේජ් එක ගත්ත වෙනම. alright එහෙනම් අපිට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි you can directly calculate the average. අපිට එකපාර average එක හදන්න පුළුවන්. නැත්තම් අපිට පුළුවන් total එක වෙනම calculate කරලා වෙනම average එක හදන්න. ක්‍රම දෙකක් තියෙනවා. you can use either method. තමන්ට කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතන කියලා නැහැ ක්‍රමය. දැන් මෙතන total එක ගැන කතාවක් නැති නිසා total එක හදන්න නැතුව average හදන්න පුළුවන්. සාමාන්‍ය average එක හදන්නේ කොහොමද? සංඛ්‍යා ටික එකතු කරලා සංඛ්‍යා ගානින් බෙදන්න ඕනේ. නිසා මෙතන මම ලියන්න එකපාර average කරන විදිහ. හරි? මම මෙතන ලියනවා පුංචි දෙයක්. මම තව පුංචි ගාණක් අහනවා ඔයගොල්ලන්ගේ. මේ ගාණ අනුව තමයි මම ඊළඟ උත්තරේ තීරණය කරන්නේ. මම ලිව්වොත් මෙහෙම 5 ධන 3 වැඩි කිරීම 5 කියලා. 5 ධන 3 වැඩි කිරීම 5. මට කියන්න මේකේ උත්තරේ කීයද කියලා හැම කෙනෙක්ම. ආදිත්‍ය මේකේ උත්තරේ කීයද? 20යි. ඇන්ජලිනා මේකේ උත්තරේ කීයද?  ඇන්ජලිනා මේකේ උත්තරේ කීයද? සර් අඩු කිරීමද වැඩි කිරීමද තියෙන්නේ? වැඩි කිරීම 5 ධන 3 වැඩි කිරීම 5. 5 ධන 3 වැඩි කිරීම 5. හතලිහයි 40යි. බාසුරු 20යි. පියුමි 20යි. පසින්දු
පසින්දු පසින්දු උත්තරේ සානිත උත්තරේ කීයද 40 20 සර් 20යි සුපුන් 20යි ඔව් මේක ඇත්තටම වෙන්නේ මොකද්ද ප්‍රධාන වේ පාවිච්චි කරන පුංචි අර ගණ්ඨ කර්මයේ පිළිවෙලක් නේ පොළු කියන්නේ බොට් මාස් කියලා නැත්නම් මම නම් කියන්නේ මේකට පෙම්ඩාස් කියලා නැත්නම් වංගු බෙද නැත්නම් වංගු දබරි කියලා කියන්නේ නේද ඒක පාවිච්චි කරන එක ඒක දැනගෙන ඉන්න ඕනේ ඒ නිසා මෙතන මම ලියනවා කෙලින්ම ඇවරේජ් එක ගන්න මම ලියනවා ඇවරේජ් සමානයි නේද ඇවරේජ් සමානයි n1 plus n2 plus n3 plus n4 plus n5 හැම බෙදීම නිකම්ම පහ දැම්මොත් ප්‍රශ්නයක් වෙනවා මොකද ගණ්ඨ කර්මයේ අනුපිළිවෙල ඉස්සෙල්ලා බෙදනවා මම මෙහෙම දැම්මොත් n5 ගේ පහෙන් බෙදලා එකතු කරයි එහෙමකොත් වැරදි සමන් දාන්න ඕකද දෙන වරහණක් දාන්න ඕනේ මේ වරහණ දැම්මේ නැත්තම් ගානේ උත්තරේ වැරදි තේරුණාද ඒක දැනගන්න ඕනේ එහෙනම් මම මොකද කරන්නේ එකපාර හදනවා ඇවරේජ් එක දැන් බාසුරුගේ උත්තරේ ගැටලුවක් තියෙනවා ආයේ ටෝටල් එක හදන සමීකරණය ලියන්න බෑ ඇතුලේ අපි කරන්නේ n1 ධන n2 ධන n3 ධන n4 n5 එකතු කළා වරහණ තියෙනවා බෙදනවා පහින් ආයේ ටෝටල් සමය ලියන්න බෑ ඒ කියන්නේ ඇවරේජ් සමානයි වරහන් ඇතුලේ n1 ධන n2 ධන n3 ධන n4 n5 බෙදුවා පහින් ඊට පස්සේ දැන් මේක තමයි ගණ්ඨ කර්මය මේක දැන් මේ නම් රෙක්ටැන්ගල් එක ඊට ප්‍රින්ට් කරනවා මොකද්ද ප්‍රින්ට් කරනවා ඇවරේජ් එක ඊට පස්සේ මේක ඉන් කරනවා කොච්චරයි තේරුණාද දැන් එහෙම හැදුවා නම් එක ක්‍රමයක් හරි හැබැයි මෙතනදී බලනවා මේක උපදේශ හරිද කියලා මෙන්න මේ ගණ්ඨ කර්ම හරිද බලනවා ෆෝගමෙන් විෂයෙන් 20ක් 30ක් තියෙන ගණ්ඨ කර්ම ගණ්ඨ කර්ම වැරදි උත්තරේ වැරදිනේ ඒක ලකුණු දෙන්නේ නැහැ ෆ්ලෝ chart එක 60ම හරි ගියත් ලකුණු කොටසක් අඩු වෙනවා ගණ්ඨ කර්මයේ පියවර වැරදි නිසා දැන් ඔයගොල්ලන්ට මේකට සිවුරු කොට ලියන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැනේ නේද ස්ටාර්ට් ලිව්වා ඉන්පුට් n1 n2 n3 n4 n5 ලිව්වා ඇවරේජ් සමානයි ඔය සමීකරණ ඔහොම ලිව්වා හැබැයි කෙනෙක් කියනවා මේ එකතුව මෙහෙම විතර හදන්නේ ඇවරේජ් එකපාර හදන්නේ නැහැ අපි එකතු කරලා ඇවරේජ් කරනවා එහෙනම් මොකද වෙන්නේ මේ පියවර වෙනුවට ලියනවා පියවර දෙකක් එතන මොකද වෙන්නේ අපි පියවර දෙකක් වෙන්නේ මේ තනි පියවරට අපි ඉස්සලා ලියනවා ටෝටල් සමානයි n1 ධන n2 ධන කොහොම ලියන n5 දක්වා ලියනවා ඊළඟ පියවර ලියනවා average සමානයි total divide by 5 මෙතන එක පියවරකට මෙතන පියවර දෙකක් වෙනවා එච්චරයි වෙනස මෙහෙම පියවර දෙකක් වෙනවා එකම විදිහ එකම ගාන හැබැයි හදනකොට පියවර ගානේ පොඩි වෙනසක් තියෙනවා මොකද්ද වඩා හොඳ එකපාර ඇවරේජ් කරන එක හොඳයිද එකතු කරලා ඇවරේජ් කරන එක හොඳයිද මට කියන්නේ මොකද්ද හොඳ මේ වෙලාවේ මේ ටෝටල් එකක් අහන්න නැති හින්දා පළවෙනි ක්‍රමය හොඳද රයිට් හරි අනිත් අය මාත්‍යන් ටෝටල් එකපාරට ටෝටල් එක වෙනවා හොඳයි ඇවරේජ් එක වෙනවා හොඳයි අනිත් අය සෝරි ඇවරේජ් අනිත් අය මේ වෙලේ ටෝටල් එක අහන්න නැති නිසා කෙලින්ම ඇවරේජ් එක වෙන්න හොඳයි හොඳයි පේනව නේද එතකොට අපි ප්‍රශ්න උත්තර දෙන්න මම මෙහෙමයි කියන්නේ අපි උත්තරේ හදද්දි උත්තරේ ලියද්දි මේක විරුද්ධ ප්‍රශ්නයක් නේ අපි ඔය ෆ්ලෝ chart දෙකම එකලා පෙන්නනවා ලොකු වෙලාවක් යන්නේ නෑනේ විභාගෙ මොනවද ඔයගලන්ට ඕනේ විභාගෙ ලකුණු ගන්න කොහොමද විභාගෙ ලකුණු ගන්න නම් එක්සැමිනේට ඕන දේ ලියන්න ඕනේ නැත්නම් ලකුණු දෙන්නේ නෑනේ හිතන්න එක්සෑම් පේපර් එක හදපු කෙනා උත්තර පත්‍රය හදදී හදනවා ලකුණු දෙන්න පියවර දෙකක් තිබ්බනම්
එකතුව සහ ඇවරේජ් එක වෙනම ගණන් හදුවා නම් එකතුව ගන්න එක ලකුණක් දෙනවා ඇවරේජ් එකට තව ලකුණක් දෙනවා. ලකුණු දෙකක් දෙනවා. එහෙම තමයි එයා හැදුවේ මාකින් ස්කීම් එක. ඕගොල්ලෝ ලියනවා උත්තරේ ඇවරේජ් එක කෙලින්ම හදලා. ලකුණු ගන්න මොකද වෙන්නේ? ඕගොල්ලන්ට එක ලකුණක් අඩු වෙනවා. සමහරට එක ලකුණ ජීවිතයේ කෙරවල තීරණය කරන්න පුළුවන්. දැන් මේ මගුල කරන්න මහලු වෙලාවක් යන්නේ නැහැ ඕගොල්ලෝ මේ දෙකම අඳින්න ලොකු වෙලාවක් යනවද? ලොකු වෙලාවක් යන්නේ නැහැ නේ. ඔය කියනවා මේ කොහොමද ගැලපෙනවා කියලා. මතක තියෙන ඇඩ්වාන්ස් ලෙවල්. ඒක නිසා ඔයගොල්ලෝ හැමසෙම examiner හිතන්න පුරුදු වෙන්න ඕනේ. You must think what the examiner is thinking, not what you have with you. Taman තුල තියෙන දේ වැඩක් නැහැ. examiner හිතන්නේ කොහොමද විභාගය ගැන? එයාගේ මූලික පරමාර්ථය මොකද්ද? examiner ගේ මූලික පරමාර්ථය අපේ විභාග ප්‍රශ්න පත්‍ර හදන කට්ටිය කියන්නේ කොහොමද? කොහොමද මගේ පේපර් එක ළමයින්ට ලියා ගන්න බැරි වුණානේ. ඒක තමයි අපේ මානසිකත්වය. අපේ එක්සැමිනර් මානසිකත්වය මොකද්ද? tough paper එකක් හදන එක. ළමයින්ට අල කරලා දාන එක. ඒක තමයි අපේ මානසිකත්වය. විභාග එක්සැමිනර් මානසිකත්වය. අපි ඒ සම්මත කාණෝනේ පුළුවන් තරම ඒ උත්තර පත්‍රයේ අල වෙන්න ලියන්න ඕන. මෙහෙම හරි ඔක්කොම ලියන්න ඕන. එතකොට උත්තර පත්‍ර බලන එකත් හොල්මන් වෙලා ලකුණු දෙන්නම් වෙනවා. තේරෙනවද? මම එක ඔයගලන් කියවන මම එකගයි. කිසි ගැටලුවක් නැහැ. මම එකගයි ඔයගලන් කියවනට. මේකේ එකතුව අහලා නැති නිසා අපි එකතුව ලියන්න ඕනේ නෑ නේද? ඔව්. මම එකගයි. මම එක වැඩක් නෑ නේ. මම නෙමෙයි පේපර් එක හදන්නේ. මම නෙමෙයි ලකුණු දෙන්නේ. මගේ එකන තාම කිසි වැඩක් නෑ නේ ඔයගොල්ලන්ට. ඕන මොනවද උනේ? ලකුණු ගන්නනේ. ලකුණු ගන්න මොකද කරන්න ඕනේ? විභාගයේ එක්සැමිනර් හොඳ ලියන්න ඕනේ. නිසා මම නම් මොකද කරන්නේ? ඔය ලොකු වෙලාවක් යන්නේ නැහැ මේකට. නැත්තම් අර මම දැන් මේ පේන සටහනක් පෙන්නනවා. මේක මෙහෙම දැම්මත් කමක් නැහැ කියලා ලියනවා. ඒතකොට ලකුණු නොදීන්න බෑ. තනි පෙරට තිබ්බත් ලකුණු දෙනවා. පෙරට දෙකම ලකුණු. ඒ නිසා මේක තමයි අපි හිතන්න ඕනේ. තේරුණාද? එහෙමනම් අද ගන්න ෆ්ලෝ chart දෙකම එක ෆ්ලෝ chart එකක් කෙලින්ම ඇවරේජ් එක හදනවා. තව ෆ්ලෝ chart එකක් ටෝටල් එක හදලා ඇවරේජ් එක හදනවා. ඒ දෙකටම ලියනවා සියුඩෝ කෝඩ් දෙකකුත්. මුලදී හැම තමයි ගොඩක් ලියන්න වෙනවා. බැන හරි කමක් නැහැ. ඕක ලියන්න පුරුදු වෙන්න. ඒතර Tamanට මේවා අමතක වෙන්නේ නැහැ. තේරුණාද? විභාගෙදී අපිට උපරිම ලකුණු හම්බ වෙනවා. කොයි පැත්තෙන් ගැහුවත් අපිට ලකුණු හම්බ වෙලා. මොකද අපි හැම දෙයකටම උත්තර දෙලා. ඕලු කියයි වෙලාව නාස්තන වගේ නෑ. වෙලාව නාස්ති වෙන්නේ නැහැ. ඕලු පුරුදු වුණාම වෙලාව ඉතුරු වෙනවා. අනින්න ෆ්ලෝ chart දෙකම ලියන්න සියුඩෝ කෝඩ් දෙකම මිනිත්තු 4ක් විතර ඇති වෙයි ඔක්කොම කරන්න. දැන් ඔය අහන ප්‍රශ්නේ දැන් තේරෙනවද? අපි කියන උදාහරණයක් වශයෙන් දැන් අපිට ප්‍රෝග්‍රෑම් එක වල ටෝටල් බිඳුවයි ඇවරේජ් බිඳුවයි ලියන්න ඕනේද? මේකෙදි එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඇයි අවශ්‍යතාවයක් නැත්තේ? මොකද මේකේ අපි එකපාර ටෝටල් හදන ඇවරේජ් එක හදනවා. නමුත් සමහර ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල අපි ගම අපිට අවශ්‍යතාවයක් තියෙන අවස්ථා තියෙනවා. අපිට මුලින් වේරියබල් එක ඩික්ලෙයාර් කරන්න ඕන නම් if you declare the variable, then definitely you have to define what is total. Since you have no value for that, you say total equals 0. Then the average equals 0. If the declaration is required. වැඩසටහන මුලදී විචල්්‍ය හඳුනා දීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒක අපිට කියන්න වෙනවා total එක මොකක්ද කියලා. අපි කියන total එක බිඳුවයි average එක බිඳුවයි කියලා අපි declare කරන්න වෙනවා. මේකෙදි එහෙම ඕනේ නැහැ. මොකද මං කියන්නේ අපි flow chart එක general නේ. අපි වගේ language එක හිතන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ මේක ඇන්දොත් C language එකට එතකොට අපිට total බිඳුව කියන්නේ average බිඳුව කියන්නේ වෙයි. එහෙම ඒත් flow chart එකේද අවශ්‍ය නැහැ. flow chart එක එහෙම අවශ්‍ය නැහැ. හැබැයි අපිට පස්සේ අපිට program එනවා අනිවාර්යෙන් total එක මුලදී හඳුන්වා දිය යුතුමයි. මොකද අපි total එක පස්සේ ගණන් කරන්න පාවිච්චි කරනවා. එතනදී අපිට total එක මුලදී හඳුන්වා දෙන්න අවශ්‍යමයි. එතනදී total බිඳුව කියන්න වෙනවා. නැත්නම් මොකක් කරේ එකක් දාන්න වෙනවා. ඒවත් නැත්නම් අපි ඉගෙන ගන්නවා පස්සේ එතකොට ඒක ඕනේ. මම දැන් කියන්නේ නැහැ මොකද කිව්වොත් මම හවු වෙනවනේ ප්‍රශ්නේ හවු වෙනවනේ මට. මම කියන ප්‍රශ්නේ ඒ නිසා මම එක්තරා තැනක් තියෙනවා ඒක අනිවාර්යෙන් total එක මුලදී හඳුන්වා දිය යුතුමයි. නැත්තම් කරන්න බෑ. total එක විශ්ය. average එකත් ඕන වෙන්නේ නැහැ. total එක. ඒ නිසා එතනදී අපි ආපුවම ඒක කතා කරනවා. ඒක එක තැනකදී අපිට අත්‍යවශ්‍ය හඳුන්වා දිය මුලදී. නැත්තම් ගණන් හදන්නම බෑ. ඒක හොඳ ප්‍රශ්නයක්. සමහර flow chart වල එහෙම දාලා තියෙනවා. අර declaration ඕන කරන programming language වලදී.
මොකද ඒතර ඒගොල්ලෝ ෆ්ලෝ chart එක ගන්නේ programming language specific. දැන් මෙතනදී මම ඇත්තටම කිව්වා මම අපි Python පාවිච්චි කරන නිසා Python වලදී variable වලින් හඳුනා දීම අවශ්‍යතාවයක් නැති නිසා ඒක නොදැම්මට ගැටලුවක් නැහැ. දැම්මයි කියලා ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් නොදා වැඩේ ගොඩ දා ගන්න පුළුවන් නම් ඇයි අපි දාලා මහන්සි වෙන්නේ? සනොදා ඉන්න. හොඳයි මේක තේරුණාද? pseudo code එක ලියාගත්තා flow chart එක ඇඳගත්තානේ. මම මේ කටුවට අඳින්නේ පැහැදිලිව අඳින්නේ නැහැ. ඔයගොල්ලෝ හරි කසල ඇඳ ගන්න. හරි. දැන් මේක pseudo code එක ලොකු ප්‍රශ්නයක් නැහැ නේද? ස්ටාර්ට් කරා ටික ලියා ගන්න පුළුවන් නේ. අපි යන් එන C කොටසට නේද? C ප්‍රශ්නෙට මෙන්න ප්‍රශ්නේ. කොටුවක දිග සහ පළ ඇතුළත් කර එහි වර්ගඵලය සහ පරිමිතිය මුද්‍රණය කිරීමට. To input the length and width of a box and print the area and perimeter of it. පුළුවන් ලියන්න කෝඩින් ටික. ෆ්ලෝ chart එකක් අඳින්න, pseudo code එකක් ලියන්න. මම මිනිත්තු 3ක් විතර දෙන්නම් ඔය වැඩේ කරන්න. Try to solve the C and D now. C will look at on the class and D now you can try to make the D. දැන් මේක පුංචි සූත්‍ර දෙකක් තියෙනවානේ. වෘත්තයක පරිධිය හොයන්නේ කොහොමද? වර්ගඵලය හොයන්නේ කොහොමද? කියන කවුරු හරි කෙනෙක්? How to calculate the area and the circumference of a circle? මොකක්ද සූත්‍රය? හිතන්නකෝ මේක C එක. C එකේදී අපිට වර්ගඵල වෙන සූත්‍රය මොකද්ද? සාලිත කොටුවක වර්ගඵලය හොයන්නේ කොහොමද? දිග වැඩි කිරීම පල්ල. ඔව් ඒ නිසා නේ දිග වැඩිකම පල්ල. අපිට ඒක හදාගත්තා. දිග වැඩිකම පල්ල. එතකොට අපි මේකේ පරිමිතිය හොයන්නේ කොහොමද? ආදිත්‍ය පරිමිතිය හොයන්නේ කොහොමද? කොටුවක මන්දමස මේ වරහන් ඇතුලේ දිග ධන පල්ල වරහන් වල වැඩි කිරීම දෙක. අන්න හරි කිසි ප්‍රශ්නයක් නැහැ. දිග ධන පල්ල වැඩි කිරීම දෙක. නැත්තම් තව කෙනෙක්ට ලියන්න පුළුවන්. ලියන්න බෑ මොකද්ද? දිග ධන දිග නේද? දිග ධන දිග පල්ල ධන පල්ල. දිග ධන දිග ධන පල්ල ධන පල්ල ඔහොම ලියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. බලන්න. එතකොට අපිට මේ සූත්‍රය දෙක එකක් ගත්තා. අපි මේක මුල් කරනවා. මේක මෙහෙම තමයි. දිග වැඩි කිරීම පල්ල තව පල්ල වැඩි කිරීම දිග. දෙකම එකයිනේ. නේද? නිසා මේ සූත්‍රය. නිසා අපිට දැන් අර ඉස්සෙල්ලා අර ටෝටල් එක වගේම තමයිනේ. ලොකු වෙනසක් නැහැ. හැබැයි ඉස්සෙල්ලා කර එක අගයක් නේ ගණන් හදුවේ. ඒක දැන් අගයන් දෙකක් ගණන්. ඒතර අපිට මේ ගණන් හදන දෙක ඕන්නම් එක බොක්ස් එක දාන්නද වද එක දාන්නත් තිබ්බා. උත්තරේ print කරද්දී අපිට නේද? ලස්සන උත්තරේ print කරන්න පුළුවන්. අපි උත්තරෙත් ඕන්නම් දෙකකට print කරනවා නැත්නම් එකෙන් print කරනවා. අපිට එහෙම දාගන්න පුළුවන්. දැන් ඇත්තටම ගැටලුව තියෙන උත්තරේ print කරලා ලස්සන print කරන එක. ඉතින් මම ගොඩක් බලාපොරොත්තු උත්තරේ print කරන්නේ මෙහෙම print කරයි කියලා ඔයගොල්ලෝ. කොහොමද print කරන්නේ? අර print පද එනවා print නේද? print මේ වගේ. quotes එක ඇතුලේ අර කිව්වොත් area සමානයි quotes එක වහලා කමාවක් දාලා මෙතන area එක දාන එක. මේකනේ area කියන්නේ. දර වචන එනවා. සිංහලෙන් නම් ලියදගනේ මුද්‍රණය කොටසදී වර්ගඵලයේ සමානයි ඔහොම කියලා ඒරියා කියලා. ඒතර ලස්සනක් එනවනේ. නිකන් ඒරියා කියන එක මේ මේකින් කියවෙනවා අපේ මේ දත්තය මොකක්ද කියලා. ඒ වගේම ඊළඟ print පදේ නේද? perimeter equal නේද? පරිමිතිය සමානයි කියලා ඔක දානවා. ඒතර වඩා ලස්සනයි උත්තරේ. නිකන් ඩොග් ගාලා ඒරියා and perimeter එක නිකන් අගයන් දෙක දාන්න නැතුව. නේද? වර්ගඵලය සහ පරිමිතිය නිකම්ම දාන්න නැතුවම දෙම උත්තරේ ලස්සනයි. උත්තරේ ලස්සනයි. වඩා විධිමත්. මේ එකම අවුට්පුට් එකේ තීරු දෙයකට දැම්මට අවුලක් නැද්ද? කිසි ප්‍රශ්නයක් නැහැ. පල්ලෙහාට කමක් නැහැ. ඒතර පින් පද එකක් ලියන්න ඕනෙත් නැහැ. එකම එක ලියනවා. පළවෙනි එක පින් ලිව්වා ඒරියා කියලා දෙවෙනි එක ඒකෙම කමාවක් දාලා ලිව්වා පෙරිමීටර් කියලා. කිසි ප්‍රශ්නයක් නැහැ. පින් පද දෙපාරක් ලියන්න ඕනේ නැහැ එක කොටුව ඇතුලේ. නැත්තම් දෙකට ලියනවා. print
ඒරියා කමා පෙරිමීටර්. එහෙම ලියන්න ප්‍රශ්නයක් නැහැ. අර වචන දෙකත් එක්ක හරි. එහෙම දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක print file දෙපාරක් ලියන්න ඕනේ නැහැ. මෙතනදී දැන් මට අතන දැනගන්න මේ සූත්‍ර දෙක මොකක්ද කියලා. වෘත්තයක වර්ගඵලය හොයන සූත්‍රය මොකක්ද? අයියා වර්ගනේ 5r වර්ගය. 5r වර්ගය. නැත්නම් සිම්පල් යන පුළුවන් නේ 5r වර්ගය. අපි අතනම ගන්නේ දැන් r නේ නේද? r නේ ගන්නේ රේඩියස් නේ ගන්නේ. නිසා ප්‍රශ්නයක් නැහැ. ඒතර මේ සූත්‍රය උද කම්පියුටර් ලියන්නේ කොහොමද මේ සූත්‍රය? අපි දැන් කම්පියුටර් ලියන්න බෑ මේක. How do we write in the computer? This 5r square. කොහොමද ලියන්නේ මේක පරිගණක ලියන්නේ කොහොමද? 5 වෙනවට ප්‍රශ්න 1.4 ආදේශ කරනවා. 5 වලට ආදේශ කරනවා 3.14. ඇයි අපි 3.14 දාන්නේ? ඒක අර අගේ 3.14 නේද? ඇයි අපි ගණන් එයාට ගණන් දෙන්න හොඳ නැද්ද? ඇයි අපි ගණන් හදන්නේ? එයාට 7 කිව්වොත් ප්‍රශ්නයක් නැද්ද? දැන් ඔයා 3.14 කිව්වොත් දශම ස්ථාන දෙකට ගන්න සීමා වෙලානේ. ඇයි අපි දශම ස්ථාන දෙකකට සීමා කරන්නේ? අපි දැන් කුඩා එක නම් අරය හදන්නේ ඔය දශම එක ලොකු බලපෑමක් කරනව නේද? ඉතින් අපි ලියන්නේ කෙලින්ම 7.2යි කියලා. එතකොට එයා හදාගන්න අපි මොකටද හදන්නේ? මතක තියාගන්න කම්පියුටරේ කිසිම දෙයක් ඔය අතින් හදලා දාන්න යන්න එපා. ඔක්කොම ගත එයාට හදන්න දෙන්න. එයාට හදාගන්න දෙන්න. අපිට 5 අකුරු ලියන්න බෑනේ කොහොමද? එයා දන්නේ නෑනේ. සක්‍රම රාශියක් තියෙනවා. සල්ලේසිම දේ තමයි ඒරියා එක සමානයි. 7.2 ලියන්නේ කොහොමද? 22 බෙදීම 7 මේ වගේ. තනි පිළ ලියන්න ඕනේ. වැඩි කිරීම r අග අපි ඉන්පුට් කරන එක නේද? r වර්ග ලියන්නේ කොහොමද? r වර්ග ලියන්නේ කොහොමද? ආදිත්‍ය r වැඩි කිරීම. ඔව් r වැඩි කිරීම r මෙහෙම ලියන්න ඕනේ. නේද? r වැඩි කිරීම r. තාම නැත්නම් මේක ලියන්න. මොහොම ලියන්නේ නැතුව. මතද බලයේ ලකුණ? මොකද බලයේ ලකුණ? මෙතන තිබ්බා r බලය දෙක කියලා නේ. r බලය දෙක මෙහෙම ලියන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ Python නඩ Python මේ ලකුණ නැහැ. Python මේ ලකුණ නැහැ. Python මේ ලකුණ නැහැ. බලය ලකුණ මේක නෙවෙයි පාවිච්චි කරන්නේ. Python පාවිච්චි කරන මොකද්ද? r මේ වැඩි කරන ලකුණ දෙපාරක් ලියනවා. asterisk දෙකක් ලියනවා. ඊළඟ දෙක ලියනවා. මේක තමයි Python වල බලය කියන ලකුණ. සාමාන්‍ය ගණිතයේ අපි කම්පියුටර් ගණිතයේ පාවිච්චි කරන බලය මේක මේ කැරට් මාක් එක. Python වල කැරට් මාක් එක පාවිච්චි කරන්නේ නැහැ බලයට. එයා පාවිච්චි කරන්නේ asterisk ලකුණු දෙකක්, තර ලකුණු දෙකක්. පේනවද? ඔන්න ඔච්චරයි වෙනස. ඉතින් මෙහෙම ලියන එක හොඳයි. මෙහෙම ලියන එක හොඳයි. සාමාන්‍ය ගණිතයනේ. ඒකට ඇඩ්වාන්ස් නිසා මෙහෙම ලියුවොත් වඩා හොඳයිනේ. දැන් තුන්වෙනි බලය හතරවෙනි බලය කියද්දි එහෙම නේද? ඔය ඒරියා එක. ඊළඟට අපිට එන්නේ මොකද්ද? circumferences පරිධිය. සූත්‍රය මොකද්ද? සූත්‍රය මොකද්ද? ඔව් කරුණ කියන දන කෙනෙක් කියන කමක් නැහැ. පරිධිය සූත්‍රයේ වෘත්තයක මතකද? බය වෙන්න එපා. ওই සූත්‍ර විභාග ප්‍රශ්නොත් උත්තර සූත්‍රය දෙනවා. 2πr. ඔව් 2πr නේ 2πr. ඔව් ඉතින් ඒ නිසා ඒක අපිට පාවිච්චි කරගන්න පුළුවන්. මෙතනත් මේ 5 කියන එක 7.22 කියලා අපි ගණන් හදාගන්න. බෙදලා දාන්න එපා උත්තර. තම උත්තර දාන්න එපා. කම්පියුටර් කරගන්න දෙන්න. කම්පියුටර් කරගන්න දෙන්න. අපි හදන්න යන්න එපා. එයාට කරගන්න දෙන්න. ඒතර එයාට කැමති දශම ගණන් දාගනි. අපිට වැඩක් නැහැ. එයා හදාගන්න. අපි හදන්නේ. පුළුවන් මේක හදාගන්න එන ෆ්ලෝ chart එකයි pseudo code එකයි. දැන් අපිට හිතෙනවා නම් අර කියපු ගාන හදද්දි මෙන්න මේක අපිට 5 අකුරු වෙනවා තියන්න හොඳයි කියලා. අපි ගන්න මොකද්ද? ප්‍රෝග්‍රෑම් එක උඩ කියනවා උඩ අර උඩ හරියේ අර x සමානයි 5යි කිව්වේ. ලැබුණා 5 සමානයි අපි එහෙම කියනවා 5 සමානයි 7.2 මෙහෙම කියනවා. කියලා ඔහම තියෙනවා. උඩ තැනක. ප්‍රෝග්‍රෑම් උඩ තැනක. 5 සම මෙතන මොකද ගන්නෙ? මෙන්න මේ උඩ දානවා 5 කියන වචනේ. x දාම වගේ වෙනද 5 කියන එක.
ඒතර වඩා පහසුනේ ප්‍රෝග්‍රෑම් එක ඇතුළේ ටයිප් කරද්දී. අපි අර x = 5 කිව්ව ඉස්සලා ප්‍රෝග්‍රෑම් එකේ. ඒ වගේ මෙතන කියනවා 5 කියන්නේ 7 කියලා. මේක අපි උඩ ඩිෆයින් කරනවා. උඩ අසයින්මන්ට් එකක් දාලා තියෙනවා. ඒතර මේක තියෙනවා උඩ ප්‍රෝග්‍රෑම් එකේ. අර ස්ටාර්ට් එක ළඟම. ඊට පස්සේ ඉන්පුට් ටික ගන්න. R එක ගන්න ඊට පස්සේ. ඊපස්සේ මේක දාලා මේකට දානවා මොකද්ද? 5 කියන වචනේ. එතකොට එයා දන්නවා 5 කියන්නේ උඩින් තියෙනනේ 5 කියන්නේ මොකක්ද කියලා. ඒක පාවිච්චි කරනවා. වේරියබල් යන්නේ මේකනේ. කිසි ප්‍රශ්නයක් නැහැ. අර ඉස්සලගේ ටෝටල් තමයි 0යි කියලා. ඒ වගේ දැන්. එයා දන්නවා මේක තමයි මේ අපිගේ x = 5 y = 10 කියලා ඒ වගේ පාවිච්චි. ඒක වඩා ලේසි මේක. පේනවනේ. ඒතර එකම ප්‍රෝග්‍රෑම් හදලා ක්‍රම දෙක තුනක් තියෙනවා. ඒත් මේක අපි දෙපාරක් ලියන නිසා නේද? අපිට මෙහෙම දාන එකේ වාසියක් තියෙනවා. වැඩ සිද්ධ වෙනව අඩුයි. වැඩ සිද්ධ වෙනව අඩුයි. ප්‍රශ්නයක් නැහැ. එහෙම කරන්න පුළුවන්. තෝල එහෙම කරන්න අපි ෆිසිකලි හම්බුනා මේ ටික බලනවා. අපි යන් ඊළඟ මේ Python වල 5 එක තියෙනව නේද? 5 එක තියෙනවා 5 අකුරෙන් 5 කියන 5 එක තියෙනවා. ඒක අපි වෙනම කෝල් කරලා ගන්න ඕනේ. Python වල තියෙනවා. programming language වල තියෙනවා. පාවිච්චි කරන්න පුළුවන්. ඒගොල්ලෝ ඒ කියන්නේ අර ස්ටෑන්ඩඩ් වැලියුස් තියෙනවා ආදේශ කරලා. ඒවට පාවිච්චි කරන්න පුළුවන්. ෆන්ක්ෂන් එකක් කෝල් කරලා ගන්න පුළුවන්. කෝල් කරන්න ඕනේ. කෝල් කරලා ගන්න පුළුවන්. නිකන් ගන්න බෑ කෝල් කරන්න ඕනේ. කෝල් කරලා ගන්න පුළුවන්. හරි import කියලා එහෙමද? ඔව් ඔව්. නැත්තම් බෑ. හරිද? හරි. එහෙනම් අපි යන් E එකට මේකත් මම බලනවා පන්තියේදී හම්බුනාම මේ ටික බලනවා මම හරි. ෆ්ලෝ චාර්ට්ස් වල දෙකම තියෙන්න ඕනේ. E එක. E එක. යම් භාණ්ඩයක් 10% බලාබාරකට අලෙවි කරයි නම් භාණ්ඩයේ ගැනුම ලතෝ කරත්තේ විකුණුම් මිල. If the item is sold with the 10% profit, when you input the item price, purchase price, print the selling price. හදන්න බලන්න ෆ්ලෝ chart එක. කොන්දේසි මුකුත් නැහැ හරි. ඔය ඔක්කොම කොන්දේසි නැතිව නිකන් පහළට ගමන් කරන්නේ. ප්‍රශ්නේ ලියා ගන්න පුළුවන් නේද හදලා තියන්න? කල්පනාවෙන් හදන්න අහන්නේ විකුණුම් මිල. Make it carefully. It's asking the selling price. Selling price. මේවය බලාපොරොත්තුව ප්‍රෝග්‍රෑම් එකේ පියවරත් එක්කම ඒකේ තියෙන ක්‍රමවේද ඉගෙන ගන්න එකයි. Not just only the step of the program, but also the calculation. ගණිත කර්මත් වැදගත්. අර මං කිව්වේ කාරණා දෙකක් නේ verification validation. process එක හරි output එක වැරදි. ප්‍රශ්නයක් නේ. process එක හරියන්නත් ඕනේ. උත්තරේ හරියන්නත් ඕනේ. product එක හරියන්නත් ඕනේ. That's why we did the both of the testing. White box, black box. Alpha, beta. Validation, verification. මේ ඔක්කොම පොඩි පොඩි සම්බන්ධතා තියෙනවා. මේක ඇඳලා තියන්න පුළුවන් නේද? ෆ්ලෝ chart එකත් ඇඳලා සිවුරු කරලා ලියලා. අපි අද උතරින් පන්තිය නතර කරමු. අපි ලබන සතියේ නිවාඩු අවුරුදු නිසා අපි ආයි හම්බෙන්නේ 21. අපි උදේ 8ට පන්තිය දානවා. අපිට එතකොට වැඩිපුර ටිකක් කරන්න පුළුවන්. ඒ වෙලාවට මේ ටික කරලා තියන්න. අපි ප්ලෑන් කරමු 28 ඉඳලා ෆිසිකල් වෙලා කරන්න. මම ගොඩාක් ප්ලෑන් කරන උදේ වරුව කරන්න පන්තිය වැඩි වෙලාවක් කරන්න පුළුවන්. වැඩි පහසුයි. මොන හරි දෙයක් අහන්න තියෙනවද?